Turning Point හැරම් ලක්ෂය. අයිබෝන් අපි ආරම්භ කරන්නට සූදානම් වන්නේ Turning Point හැරම් ලක්ෂය. රටක ගමන් කරන දිශානතිය වෙනස් කරන්නට නැත්නම් ඒ දිශානතියෙහි හැරම් ලක්ෂයන් බවට පත්වන්නට විවිධ ශේෂ්ත්‍ර බලපානවා. විශේෂයෙන්ම රටක ආර්ථිකය පිළිබඳව කතා බහ කරන විට මේ ආර්ථික සංවර්ධනය ඇති කරන්නට ආර්ථික සංවර්ධනය ඇති කිරීම හරහා පුද්ගල සංවර්ධනය ඇති කරන්නට රටක බලපාන විවිධ ශේෂ්ත්‍රයන් තිබෙනවා. විශේෂයෙන්ම අපේ රට ගැන කතා කරනවා නම් කෘෂි කර්මාන්තය පිළිබඳව අපිට කතා කළ හැකි පොහොසත් අතීතයක් තිබුණා. පෙරදිග ධාන්‍යාගාරය බවට ශ්‍රී ලංකාව පත්වෙච්ච අතීත රජ දවසේ සිට වර්තමානයේ දක්වා කෘෂි කර්මාන්තය තුළින් අපිට සෑහීමකට පත්වන්නට පුළුවන් අවස්ථාවන් තිබුණා. නමුත් කර්මාන්තකරණය හා එය සිදුවීමෙන් පසුව ලෝකය දිහා බලද්දී ලෝකයේ ඇති වී තිබෙනා වූ ප්‍රවණතාවෙන් දිහා බලද්දී අපි කාර්මීකරණය පැත්තෙන් කොතනද සිටින්නේ? එහි අප හැරවුම් ලක්ෂ්‍ය බවට පත් කරගත යුත්තේ කුමන තැන්ද, කුමන ශේෂ්ත්‍රයන්ද, කුමන අවස්ථාවන්ද? අපි අද කතා බහ කරන්නට බලාපොරොත්තු වන්නේ ශ්‍රී ලංකාවේ ඇඟලුම් කර්මාන්තයෙන් හොත් ඇඟලුම් ශේෂ්ත්‍රය පිළිබඳවයි. බොහෝ වෙලාවට කතා බහ කරනකොට ඇඟලුම් ශේෂ්ත්‍රය පිළිබඳව අපි වර්තමානයේදී වැඩි බලාපොරොත්තු තියාගෙන කතා බහ කරනවා රටේ සංවර්ධනය, රටේ ආර්ථිකය පිළිබඳව කතා බහ කිරීමේදී. ඉතින් ඒ පිළිබඳව අද Turning Point ඔස්සේ කතා බහ කරමින් අපි පැහැදිලි කර ගන්නට සූදානම් වන්නේ රටේ ආර්ථිකයට මේ ඇඟලුම් ශේෂ්ත්‍රය බලපාන්නේ කෙසේද කියන කාරණය. මන්දයත් විජයාවතරණය පිළිබඳව කතා කරන අතීතයේ සිටම ඇඟලුම් ශේෂ්ත්‍රය පිළිබඳව ලංකාවේ කතා බහට ලක් වූ නමුත් වර්තමානයේදී මේ ඇඟලුම් ශේෂ්ත්‍රය අනෙක් රටවල් හා සංසන්දනය කිරීමේදී පවතින්නේ කුමන තැනකද කියන කාරණය පිළිබඳව අපි කතා බහ කළ යුතු නිසා මේ කතා බහට අපි ආරාධනා කළා ඇඟලුම් ශේෂ්ත්‍රය නියෝජනය කරන ලංකාවේ ප්‍රමුඛ පෙළේ ආයතන 4ක වගකිය යුතු චරිත කිහිපයකට මා හඳුන්වා දෙන්නම්. මුලින්ම බර්නාඩ් බොතේජු ආයතනයේ වර්තමාන සභාපතිත්වයේ දරන ජනක බොතේජු මහත්මයා ඔබතුමා විතාපන ගෞරවයෙන් පිළිගන්නවා. අයබෝවන්. ඒත් එක්කම ක්‍රිස්ටල් මාටින් ලංකා පුද්ගලික සමාගමේ මානව සම්පත් හා පරිපාලන පිළිබඳව සාමාන්‍ය අධිකාරිණී ධම්මිකා සඳසේලි මහත්මිය ඔබතුමියවත් අයබෝවන් පිළිගන්නවා. ඒත් එක්කම අදීම් යුනිෆෝම් පුද්ගලික ආයතනයේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරිණී රුවන්ගේ ප්‍රනාන්දු මහත්මිය අයබෝවන්. ඒත් එක්කම අපි සාදරයෙන් පිළිගන්නවා එස්ටිලෝ ඇපරල්ස් පුද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂ රන්ත තිසේන මහත්මයා. අයබෝවන්. අපි කතා බහ කරන්නට යන කාරණය සමහරක් වෙලාවට නිවසේ සිටින ඔබ මේ වන තාක්කල් කල්පනා නොකළ කාරණයක් වන්නට පුළුවන්. අපේ ශේෂ්ත්‍රය පිළිබඳව කතා බහ කරනකොට අද වර්තමානයේ ඇඟලුම් ශේෂ්ත්‍රය පිළිබඳව කතා බහ කරනකොට ඔබට බොහෝ වෙලාවට ගාමන් ෆැක්ටරි කියන වචනේ පමණක් ඔබේ ශබ්දකෝෂයට එකතු වෙලා ඇති. නමුත් මේ මහා කර්මාන්තය ලංකාවට දක්වන ආර්ථිකයට දක්වන මේ රටේ පුද්ගල සංවර්ධනයට දක්වන දායකත්වය පිළිබඳව ඔබ මේ තාක් හිතපු නැති කාරණා මේ කතිකාවතදී මතුවන්නට පුළුවන්. මුලින්ම මේ සංවාදය මම පටන් ගන්නට කැමති ලංකාවේ පැරණිතම ඇඟලුම් කර්මාන්ත ආයතනයක වර්තමාන හිමිකාරීත්වය නැත්නම් මුල්පුටු උසලන අපේ ජනක බොතේජු මහත්මයාගෙන් කොහොමද ජනක මහත්මයා දැන් මේ වන විට ඇඟලුම් ශේෂ්ත්‍රයේ ලංකාවේ ආර්ථිකයට දක්වන දායකත්වය? ලංකාවේ ආර්ථිකයට ඒක මතන 50% අපේ ආර්ථික ආදායම වලින් 50%කට වැඩි ආදායමක් අපි ලංකාවෙන් උපයනවා අපනයන කිරීමෙන්. ඒ වගේම ඊට වඩා මම බලන්නේ අපිට මුදල් වශයෙන් එන ගාන මම හුඟක් තැන්වල කතා කරලා තියෙන හොඳ දෙනෙක්ට හොයාගන්න පුළුවන්. ඊට අමතරව සෑහෙන දායකත්වයක් සමාජයට වටපිටාවට දායකත්ව වෙනවා. බැලුවොත් අපි කෙලින්ම අපි රක්ෂාවල් දෙන කට්ටිය අමතරව අපේ සමාජයක් හැදිලා දෙනවා. අපරල් ඉන්ඩස්ට්‍රි ඇඟලුම් ශේෂ්ත්‍රය වටේ සමාජයක් හැදිලා දෙනවා. ඒ කියන්නේ අපිට ඇඟලුම් වලට අවශ්‍ය ලේබල්ද, කාටන්ද, ඒ පැකින් මැටීරියල් ඔක්කොමත් එක්ක ලොකු සමාජයක් තියෙනවා. ඒක දායකත්වයක් දක්වන්නේ. ඒ තුනොත් ලොකු දායකත්වයක් එනවා. ඒ හම් වෙන මුදල් ටික විහිදලා යන. ඊට අමතරව සාමාන්‍ය කර්මාන්තන වටේ ලොකු බිස්නස් ව්‍යාපාර ගොඩක් තියෙනවා. අපි ගත්තොත්
ආහාර සප්ලයි කරන කට්ටිය ඉන්නවා, ඒවට බස් රථ සප්ලයි කරන කට්ටිය ඉන්නවා, කඩකාරයෝ ඉන්නවා. සමාජයක් ඒ ෆැක්ටරිය තුලින් අර ඉස්සර කාලේ කිව්වා වගේ ගමයි පන්සලයි දාගබයි ඔක්කොම එකක් කියලා එක ගමක් හැදෙනවා වගේ ගාමන්ට් ෆැක්ටරි වටාත් ඉන්නවා. ඒ ගාමන්ට් එක වටේ ඉන්න කට්ටියක් ඉන්නවා. ඉතින් සමාජයේ අපි ආර්ථික වශයෙන් විදේශීය උපනන අමතරව ලොකු දායකත්වයක් සමාජයට එනවා. ඒක අපි මතන්නේ මේක ඉස්සර ඇඟලුම් ශ්‍රේෂ්ඨ තිබ්බේ කොළඹට සීමා වෙලා. ඒක අපි ගම්පැති වලට ගියේ හින්දා මේ රටට එන මුදල් ටික අපිට එන මුදල් ටික අපි රට පුරා එක විහිදෙනවා. මතන්නේ අපි ගාල්ල මාතර පැත්තෙන් ගත්තාම මේකේ කිල්ලොච්චි දක්වාම ගාමන් ෆැක්ටරි තියෙනවා. තාම මම යාපනයේ මන් දන්නතොට ෆැක්ටරි කරලා නැහැ. රට කිල්ලොච්චි දක්වාම ගාමන් ෆැක්ටරි තියෙනවා. කොළඹත් තියෙනවා, මඩකලුපෙත් තියෙනවා. රට පුරාම ලංකාවේ මුදල් ටික අපි හරහා රට පුරා බෙදී යනවා. ඒක හැම සුළු පරිමාණ මිනිහට බෙදී යනවා. ඒක ලොකු දායකත්වයක් එනවා සමාජීය විප්ලවයක් ඇති වෙලා දිනවා ඒ තුලින්. මතන් ලංකාවේ තියෙන එකම ආයතන තමයි මේ වගේ විප්ලවයක් කරන්න පුළුවන් ආයතන වලට පත්වලා තියෙනවා. දැන් ඔබතුමන් නියෝජනය කරන්නේ ලංකාවේ පැරණිම ඇඟලුම් ශ්‍රේෂ්ඨයට සම්බන්ධ ආයතනයක් නිසා මීට දශක ගණනාවකට පෙර ඇඟලුම් ශාස්ත්‍රයේ ආරම්භක අවධියේදී නැත්නම් මේ කර්මාන්තය යම් ප්‍රමාණයකට ලංකාවේ ආර්ථිකයට හොඳ දායකත්වයක් දක්වන්නට ආරම්භයක් ලබා ගන්න අවධියේදී පටන් ඔබතුමන්ට අත්දැකීම් ඇති. දැන් ඔබ කිව්ව කාරණාව විශේෂයෙන්ම මේ අපි ඍජුව අපනයන තුලින් හම්බ කරන ආදායම පමණක් නොවේ, රටේ ජනතාවට වක්‍රව වෙනත් වෘත්තීන් හරහා තවත් ඔවුන්ව ආර්ථික අතින් ශක්තිමත් කරන්නට සමත් වෙලා තිබෙනවා. එදා මෙදා තුර කොහොමද ඒ තියෙන ගැළපීම? එදා මගේ පියා පටන් ගත්තේ අවුරුදු 7 දිනකට ඉස්සෙල්ලා 1948 මේ කර්මාන්තය පටන් ගත්තේ. එදා ඉඳලා අපි එක්ස්පෝර්ට් කරන්න පටන් ගත්තේ, අපනයන කරන්න පටන් ගත්තේ 70 දශකයේ. 72 73 වර්ෂයෙන් අපි එක්ස්පෝර්ට් කරන්න පටන් ගත්තා අපනයන කරන්න. එදා අපේ හුඟක් 100%ක්ම අමුද්‍රව්‍ය පිටින් එනවා. 100%ක් රෙදි විතරක් නෙමෙයි, රෙදි හැම මට මතකයි මම පොඩි කාලේ එක්ස්පෝර්ට් කරන කාටන් එක පටන් හොංකොං වලින් හරි පිට රටින් ගෙනාවා. සෑම දෙයක්ම පිට රටින් ගෙනාවා. මේ අද ඒ තත්ත්වය වෙනස් වෙලා බොහෝ දේවල් ඒ අවශ්‍ය අනිත් අමුද්‍රව්‍ය ඔක්කොම ලංකාවෙන් ලබා ගන්න පුළුවන්. රෙදි වලත් ඉස්සරට වඩා දැන් ඉස්සර රෙදි මොනවත් ලංකාවේ තිබුණේ නැහැ. දැන් යම්කිසි ප්‍රමාණයක් ලංකාවේ නිෂ්පාදනය කරනවා. ඒකම දැන් අලුත් ආයෝජන භූමියක් සැකසෙන යන ආණ්ඩුවෙන් රෙදි නිෂ්පාදනය සඳහා වෙන් කරපු ආයතන මේ එරාවුල් වල අලුත් රෙදි නිෂ්පාදනය සඳහා හදපු ෆ්‍රී ට්‍රේඩ් සෝන් එක අපි හදාගෙන යනවා. ආණ්ඩුවෙන් හදාගෙන යනවා. ඉතින් ඒ තුලින් තව වැඩිපුර ආදායමක් ලංකාවේ ඉතුරු වෙනවා. රෙදි ඉම්පෝර්ට් කරන එක ආනයන කරන එක අඩු වෙලා පොඩි වැඩි ලාභයක් ගන්න පුළුවන් ලංකාවේ. ජනක මහත්මයා නවත්තපු තැනක් තිබුණා. ඒ තමයි මේක ඍජුව මේ අපනයනය කිරීම හරහා අපි ලබා ගන්න ආදායම පමණක් නොවේ, විදේශ විනිමය ලබා ගැනීම පමණක් නොවේ, රට තුලම රැකිය අවස්ථාවන් උත්පාදනය කර තිබෙනවා ඍජුව නොවේ, වක්‍රව වෙනත් ශ්‍රේෂ්ඨයන් සම්බන්ධයෙන් කියලා. අපි ඉස්සර වෙනම කතා කරමු ධම්මික මහත්මිය. ඍජුව ඒ කියන්නේ කෙලින්ම ඇඟලුම් ශ්‍රේෂ්ඨයට සම්බන්ධ රැකියාව කරන කට්ටිය ඉන්නවනේ. අපි දන්නවා නොයෙකුත් විදියට එය අපි ගත්තොත් පහළම මට්ටමේ සිට ඉහළම මට්ටම දක්වා ඇඟලුම් ශාස්ත්‍රය තුල විවිධ වෘත්තීන් වල නියුතුනා ඉන්නවා. එතකොට මේගොල්ලන්ගේ කොහොමද මේ පුද්ගල සංවර්ධනයට නැත්නම් සුබ සාධනයට ඔවුන්ගේ ආර්ථික දියුණුව ඇති කරගන්නට කොහොමද ඇඟලුම් ශාස්ත්‍රය තුල වැඩ කටයුතු සිද්ධ වෙන්නේ? අපි ඒ තැනට එනකොට අපි කතා කර මෙහෙම ප්‍රවේශයක් ගම්මු. ඒ කියන්නේ මේ මානව සම්පත් සංවර්ධනය කියන පළල් සංකල්පය හරහා තමයි මේ වෘත්තීය සංවර්ධනය කියන එක ඒක යටතේ තමයි අපි කතා කරන්නේ. එතකොට මේක අතීතයේදී ගත්තොතින් හුදෙක්ම මේක සම්බන්ධ වෙලා තිබුණේ පුහුණුව කියන එක පදනම් කරගෙන. එතකොට ඒ යටතේ තාක්ෂණික පුහුණුව කියන එක පදනම් කරගෙන තමයි මේ පුහුණුව ගැන සංවර්ධනය ගැන කතා කරේ. හැබැයි ඒක කාලයක් යැවෑමෙන් දැන් පරිණාමයට පත් වෙලා දැන් අපි ඒක නාමකරණය කරනවා ඉගෙනුම් හා සංවර්ධනය කියලා. ඉතින් ඇඟලුම් ක්ෂේත්‍රයේ කර්මාන්ත ආයතන මේ ඉගෙනුම් හා සංවර්ධනය කියන එක මානව සම්පත් සංවර්ධනය හරහා ගොඩක් ප්‍රමුඛ තැනක් දීලා කටයුතු කරනවා තමන්ගේ ශ්‍රම සම්පත වෙනුවෙන්. ඒකමතර මම කැමති එකට ඔය මම කරන්න ඉස්සර කාලේ අපි සාමාන්‍ය තමෙක් මැෂින් එකක් මහන්න විතරයි පුරුදු කරේ. අද ඊට අමතරව අපි නායකත්ව පුහුණුවක් දෙනවා අපිට.
අපිට ISO ප්‍රමිතින් වලට හැරගැස්සෙන පුරුද්දක් දෙනවා. ක්වොලිටි පැත්තෙන් කියන්නේ ගුණාත්මක භාවය. ගුණාත්මක භාවයෙන් අපි දැනුම සම්පූර්ණ ලොකු දැනුමක් පුද්ගලයා ලබා දෙනවා. ඒ තුලින් අපි කියන්නේ අපි කතා කරනකොට ඒ ගුණාත්මක භාවය ගෙදරට අරන් යන්න. ගෙදරට අරන් ගෙදර පවුලත් ඒ විදිහම හදා ගන්න. කියන්නේ යම්කිසි ප්‍රමිතියකට යම්කිසි නායකත්වයට පුහුණුවක් ලබා ගන්න. ඉන්නේ ඉස්සර කාලේ කරුවේ අපි මැෂින් එක ට්‍රේන් කරලා බහන්න දානවා. අද ඊට වඩා ලොකු පුහුණුවක් අපිට ඇති කරනවා ගුණාත්මක භාවය පැත්තෙන් නායකත්ව පැත්තෙන් ඒ වගේ ට්‍රේනින් ගොඩක් තියෙනවා අපි ගන්නේ. මම හිතන්නේ අමතර දෙයක් අපි ලොකු දෙයක් කරනවා දැන්. ඒක ඇත්තටම කියන්නේ එකිනෙක ආයතන වෙනස් වෙනස් මට්ටම් වලින් මේ කාර්ය સિદ્ધ කරගෙන යනවා ඒගොල්ලන්ගේ උපාය මාර්ගික කළමනාකරන යටතේ මේ දේවල් સિદ્ધ කරගෙන යනවා. එතකොට එතනදි ගත්තොතින් කළමනාකරන සේවකයින්ගේ අඩුව පුරවන්න කළමනාකරන සේවකයින් නිර්මාණය කරන තැනට එහෙම නැත්නම් ඉන්න රැකියා අවස්ථාවලින් උඩට ඔසවලා තියෙන උඩ තලවලට ඔසවලා තියෙන විදිහට මානව සම්පත සංවර්ධනය කරන්න විවිධාකාර ක්‍රියාමාර්ග රාශියක් අරගන්නවා මේ ඇඟලුම් ක්ෂේත්‍රයේ කර්මාන්ත ආයතන. ඔව් ධම්මික මහත්මිය දැන් මෙහෙම අපි කතා බහ කළොත් එහෙම සමහර ක්ෂේත්‍ර තිබෙනවා ලංකාවේ මේ ශ්‍රේෂ්ඨ වලින් අපිට ලෝක වෙළඳ පොළ තුල ඕනෑතරම් රැකියා අවස්ථාවන් තිබෙනවා. ප්‍රශ්නේ තිබෙන්නේ පුහුණු ශ්‍රමිකයා කියන කාරණය පිළිබඳව බැලුවාම වෘත්තීය මට්ටමේ සේවකයා කියන කාරණය පිළිබඳව බැලුවාම අපි ඉන්නේ එතන නොවේ. අපි හැමදාම කතා බහ කරන දෙයක් තියෙනවා ජනක මහත්මයා 1977 විවෘත ආර්ථිකයෙන් අපිට ලෝකේ විවෘත වෙනකොට ඉන්දියාව සූදානම් වෙලා හිටියාට තමන්ගේ ශ්‍රම හමුදාව තුලින් හොඳ වෘත්තිකයන් ලෑස්ති කරගෙන ජාත්‍යන්තර වෙළඳපොළ තමන්ගේ ග්‍රහණයට ගන්නට අපි හිටියේ නැහැ. අපි බොහෝ වෙලාවට හිටියේ ගෘහ සේවක සේවිකාවන් පිටරට යැවීමේ මට්ටමේ පමණයි කියන එක. හැබැයි දැන් ඒක වෙනස් වෙලා තියෙනවා. එතකොට කොහොමද දැන් ඔබ ඔය කියන දැන් ඔබ මානව සම්පත පරිපාලනය කරන කෙනෙක් කොහොමද මේ ඇඟලුම් ශාස්ත්‍රයේ අපිට තියෙන වෙළඳපොළ වෘත්තීය මට්ටම මම කියන්නේ දැනට මම කතා කරන්නේ මේ අපිට තියෙන අපනයන මට්ටමින් නෙවෙයි සේවකයන්ට සේවිකාවන්ට වෘත්තීය මට්ටමින් එතනට යන්නට අවශ්‍ය කරන පරිසරය කොහොමද ඔබ හදලා තියෙන්නේ? මම ඒකට ඔබට හොඳ උදාහරණයක් දෙන්නම්. 1970 දශකයේ අගභාගයේදී වගේ විවෘත ආර්ථික සංකල්පය හරහා මේ ශ්‍රී ලංකාව පුරා ඇඟලුම් කර්මාන්තය ප්‍රචලිත වෙනකොට ඒ අවස්ථාවේදී අපි ඇත්තටම මේ දැනුම අතින් නොදරුව මේ කර්මාන්තයේ පවත්වාගෙන යන්න ආරම්භ කරගෙන යන්න නොදරුව මම කිව්වේ විධිමත් විදිහට වෙනකොට කියලා. මොකද ඔබතුමා පෙරදි පටන් ගන්නවේදී කිව්වා වගේ මේ කර්මාන්තය ලංකාවේ පැවතුණා. ඒක කුවේනිය කපු කටින තැනට යනකම් ආපස්සට අපිට ගෙනියන්න පුළුවන්. එතකොට 1970 දශකයේ අගභාගයේදී අපි මේක ආරම්භ කරද්දී අපි නොදරුව අපිට ඒ අවශ්‍ය දැනුම තිබුණේ නැහැ. ඒ වෙලාවේදී අපිට සිද්ධ වුණා ඒ කාලෙදී ඒ දැනුමෙන් බොහෝසත් පරිණත පිලිපීනය වගේ රටවල් වල ශිල්පීන් තාක්ෂණ ශිල්පීන් අපිට මේ රටට කැඳවන්න සිද්ධ වුණා ඒ අයගේ දැනුම අරගන්න. එතකොට අපි ඒ අය මුදලට මෙහෙ පැමිණිලා ඒ අයගේ දැනුම මෙහෙ වික්කා. හැබැයි ඒත් මේ මණ්ඩලයෙන් හැම දෙනාම එකඟ වෙයි දැන් මේ වන විට ශ්‍රී ලංකාවේ ආයතනවල මේ පිලිපීනෝ ජාතිකයින් විශේෂඥ දැනුම සපයපු ඒ තාක්ෂණික ශිල්පය කියන එක අද අපි පුහුණු කරලා තියෙනවා විශේෂඥ දැනුම අපේ ශ්‍රී ලාංකිකයින් වෙතින්ම. එතකොට ඒ විතරක් නෙමේ මේ ශ්‍රී ලාංකිකයෝ දැන් වියට්නාමය, කාම්බෝජය, එහෙම නැත්නම් මියන්මාරය, ඉතියෝපියාව වගේ රටවල් වලට ගිහිල්ලා එහෙ ඇඟලුම් කර්මාන්ත ආරම්භ කරනකොට මේ විශේෂඥ දැනුම සපයන්න පිටරට ගිහින් මේ දැනුම එහෙට අලෙවි කරන තැනට පත් කරපු විශේෂඥ කණ්ඩායමක් අපිට බිහි කරන්න පුළුවන් වෙලා තියෙනවා. එතකොට ඒකෙන් වෙන්නේ මේ ඇඟලුම් කර්මාන්තයෙන් අපි අපනයන කරලා ලබන ආදායම විතරක් නෙමෙයි. එතකොට මේ අය ඒ විශේෂඥ දැනුම සපයලා රැකියාවන් හරහා උපයන ආදායම් විදේශ විනිමය ලෙසින් රටට ගේන කාණ්ඩෙකුත් අපි බිහි කරලා තියෙනවා. රුවන්ගේ මහත්මිය දැන් අපි කතා බහ කරන මේ මාතෘකාවේ ඔබේ අත්දැකීම් අනුව අපි කතා බහ කළොත් කොහොමද අපි දැන් මේක තවදුරටත් ඉදිරියට ගෙනියනකොට මේකේ තියෙන ගුණාත්මක භාවය වැඩි කරගෙන කර්මාන්තයක් විදිහට ලෝක වෙළඳපොළට අරගෙන යන්නේ මොනවද අපිට තියෙන අවස්ථාවන් ටික? ඇත්තටම මම මේ වෙලාවේදී කියන්න ඕනේ ඇයි අපේ ශ්‍රී ලංකාවේ ඇඟලුම් නිෂ්පාදනය ප්‍රමුඛ ස්ථානයක් ගන්න කියන එක. ඇයි ඒකට අපි සාමාන්‍යයෙන් ඇඟලුමක් ඉදිරියට දානකොට අපි කියන්නේ එතන
අපි සාමාන්‍යයෙන් කපලා මහලා අයන් කරලා පැක් කරලා නැව්ගත කිරීමක් පමණක්ම නොවේ ශ්‍රී ලංකාවේ වෙන්නේ. ඒකට අපි සෑහෙන වැලියු එකක් ඇඩ් කරනවා. ඒ වැලියු එකක් ඇඩ් කරන්නේ කොහොමද? අපි ඒකට සෑහෙන රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් එකක් සිද්ධ කරනවා ඒ ප්‍රොඩක්ට් එකට. කියන්නේ ඒකට අපි රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කරන්න අපිට ලංකාවේ ඇත්තටම ලොකු ටෙක්නොලොජි බෑග්ග්‍රවුන්ඩ් එකක් දැන් හැදිලා තියෙනවා. සාම්පල් පැත්තෙන් ගත්තම අපිට දැන්ට තියෙනවා 3D ටෙක්නොලොජි එක ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් අපේ කස්ටමර් අපෙන් ඉල්ලන විදිහට එයාට ඕන විදිහට එයා ඉල්ලන ෆිට ඔන් එකේ විදිහට එයා ඉල්ලන විදිහට එයා ඉල්ලන ස්පෙක් එකේ විදිහට අපිට එයාට ප්‍රොඩක්ට් එකක් දෙන්න අපිට පහසුකම් සපයන්න අපිට ඒ ටෙක්නොලොජි එක එයාට දීමට අපිට පුළුවන්කමක් තියෙනවා. ඒකින්ද ලොකුවට අපිට කස්ටමර්ස්ලා අපි දිහා අපි ගැන ලොකු උනන්දුවක් දක්වනවා අපෙන් ලංකාවෙන් ඇඟලුම් මිලදී ගන්න අපිට ලොකු ස්ථානයක් අපිට හිමි වෙනවා කියලා මට හිතෙනවා. ඒ වගේම අපේ ලංකාව ගත්තම අපේ ලංකාවේ ඉන්නවා ධම්මිකා මහත්මිය කිව්වා වගේ ලොකු හොඳ ස්කිල් එකක් තියෙන ලේබර් ෆෝස් එකක් අපිට තියෙනවා. දැන් අපේ ලංකාවේ කට්ටිය පිටරට යනවා වගේ අපේ ලංකාවේ ඇත්තටම ටෙක්නොලොජි වලින් උනත් ඕන මැෂින් එකක් හැන්ඩල් කරන්න පුළුවන් සෑහෙන දැනුම තියෙන පිරිසක් අපේ ලංකාවේ ඉන්නවා. ඉතින් අපේ බයස්ලා ඒකට කැමති. ඒගොල්ලන් කැමති හොඳ ප්‍රමිතියකින් යුක්ත ඇඟලුමක් ඒගොල්ලන්ට මිලදී ගන්න. ඉතින් ඒගොල්ලන් හැම වෙලේම මූලික තැන දෙනවා සස්ටේනබිලිටි කියන එකට, කම්ප්ලයන්ට් ප්‍රොඩක්ට් එකක් ගන්න, ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් ගන්න. ඉතින් ඒ වගේ දේවල් හින්දා අපි සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. ශ්‍රී ලංකාව සෑහෙන ඉදිරියෙන් ඉන්නවා කියන එක මට බය නැතුව කියන්න පුළුවන්. ඒක තමයි අපේ ලොකුම ස්ට්‍රෙන්ත් එක මේ ඇපරල් ඉන්ඩස්ට්‍රි එකේ අපිට ඉස්සරහට යන්න පුළුවන් ලොකුම ස්ට්‍රෙන්ත් එක කියලා මම දකින්නේ. අභියෝගාත්මකව බැලුවොත් කොයි ආකාරයේ අභියෝගයක්ද වර්තමානයේ තියෙන්නේ? අභියෝගාත්මකව බැලුවොත් අපිට සෑහෙන ලොකු අභියෝගයක් තියෙනවා දැනට මේ කොවිඩ් වසංගතය හමුවේ අපිට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ප්‍රසන්න මහත්මනි. කොවිඩ් වසංගතය හමුවේ අපි දන්නේ දැන් අපේ ගැනුම්කරුවන් ගැන අපිට ලොකු අවිනිශ්චිතභාවයක් තියෙනවා. අපි දන්නේ ගැනුම්කරුවන් ඉදිරියට ඒගොල්ලෝ මොන විදිහේ ප්‍රොඩක්ට් එකක් අපෙන් ගන්න බලාපොරොත්තු වෙයිද කියන එක. අපි ඉස්සරහට දන්නේ අපේ US මාකට් එක, අපේ යුරෝප් මාකට් එක, අනිත් මාකට්ස් වලින් අපිට මොන විදිහට ඉල්ලුමක් තියෙයිද කියලා. අපි ඇත්තටම බැලුවොත් අපේ දැන් ෆෝමල් වෙයා කන්සෙප්ට් එක, ෆෝමල් වෙයා කියන ඉල්ලුම සෑහෙන විදිහට අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට වැඩට යන පිරිස ගෙදර ඉඳන් work from home කියන concept එකේ ඉඳලා ඒගොල්ලන් ගෙදර ඉඳන් වැඩ කරනවා. එතකොට formal wear කියන ඒ product එකට තියෙන ඉල්ලුම අපිට පල්ලෙහාට ගිහිලා තියෙනවා. ඒ වගේම අනිත් අතින් ගත්තොත් අපිට work wear නැත්තම් yoga wear නැත්තම් gym wear ඒ වගේ කියන ඒවල ඒකේ increase එක ඒකේ ලොකු boom එක ඒ කියන්නේ අපිට ඒකේ පිබිදීමක් තියෙනවා. ඒකින්ද අපි ලොකුවට මේක අපි මේ අභියෝගයට මුහුණ දෙන්න අපි සෑහෙන ලොකු රිසර්ච් කරන්න ඕනේ. අපිට සෑහෙන ලොකු වගකීමක් තියෙනවා. පොඩි උදාහරණයක් ගත්තොත් අපි අපේ ආයතනයේ අපි නිමා කරන්නේ අපි පාසල් නිල ඇඳුම් තමයි මහන්නේ. මේ වෙලාවේ සෑහෙන ලොකු අභියෝගයක් අපි මුහුණ පහනවා. මොකද පෙබරවාරි මාසයේ ඉඳලා අපිට පාසල් නිල ඇඳුම් අලිවි කරගන්න නොහැකිතාවයක් තියෙනවා. පෙබරවාරි මාසයේ ඉඳලා ළමයි ගෙදරට වෙලා ස්ටඩි ෆ්‍රොම් හෝම් ඒගොල්ලෝ Zoom හරහා හෝ ටීම් හරහා ළමයි ගෙදරට වෙලා තමයි ඒගොල්ලෝගේ පාසල් අධ්‍යාපනය සිද්ධ කරන්නේ. එතකොට ඒගොල්ලෝ යුනිෆෝම් එකක් මිලදී ගන්නේ නැහැ. දැන් ඉතින් අපේ අවස්ථාව වෙලා තියෙනවා අපි මොකක්ද ඉදිරියට කරන්න කියන එක. එතකොට අපිට දැන් විවිධාංගීකරණයකට යන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් අපි ප්‍රොඩක්ට් ඩයිවර්සිෆිකේෂන් එකකට ගිහිල්ලා ඉතින් අපි හොයන්න ඕනේ ඊළඟට අපි මොන වගේ මාකට් එකක් වෙන මාකට් එකක් අපි අප්‍රෝච් කරන්න ඕනේ. අපි වෙන ප්‍රොඩක්ට් එකක් ගැන හොයන්න ඕනේ. ඒවා ඇත්තටම අපි දැන් කරගෙන යනවා. ඒ වගේ අපි දැන් හොස්පිටල් වෙයා හරි මුඛ ආවරණ හරි
ඔෆිස් වෙයා වලින් අපි හිතමු වර්ක් වෙයා වගේ ඒ වගේ වෙන වෙන නිල ඇඳුම් වලට හරි අපි යන්න අපි කටයුතු සූදානම් කරගෙන යනවා. ඉතින් සෑහෙන ලොකු අභියෝගයක්. හැබැයි කොවිඩ් වසංගතයත් එක්ක මේක අපි චැලෙන්ජ් එකක් විදිහට බාර ගන්න ඕනේ. හැම එකක්ම අපි ධනාත්මකව සිතන්න ඕනේ කියන අදිෂ්ඨානය අපි තුල තියෙනවා. අපි හැමෝම මෙතන ඉන්න හැමෝම තුලත් මම හිතන්නේ රටවැසි සියලු දෙනා තුලත් ලෝකවැසි සියලු දෙනා තුලත් තියෙනවා. ඉතින් අපි මේ අභියෝගයට මුහුණ දෙන්න ඕනේ. අපි මේ එන චැලෙන්ජස් වලට අපි ධනාත්මක ලෙස මුහුණ දෙන්න ඕනේ කියන එක. අපි ඇඟලුම් ශේෂ්ත්‍රය ගත්තොත් ඒක කොවිඩ් ඉස්සරහ නම් ලොකු අභියෝගයක් තියෙන ගමනක් ඒක. මොකද අපි මහන්නේ මාස 10කට ඉස්සරහ කස්ටමර්ට විකුණන්නේ. ඒ රටවල් වල මාස 10කට ඉස්සරහ යන කෙනෙක්. ඒ ඉඳන් ඒක සාම්පල් හදලා පාට මැච් කරලා ඒකම කරලා මෙහාට ගෙන ඇහලත් අපි බොහෝ දේවල් එක්කව කළ එක ඇඳුමක් මහන්නේ. ලේබල් එකක් ඕනේ, ටැග් එකක් ඕනේ, පොලි බෑග් එකක් ඕනේ, කාටන් එකක් ඕනේ. මේ හැමදේම හදන්නේ මේ පෞද්ගලික කර්මාන්තය කපන දේවන්නේ. ඒ ඔක්කොම අභියෝග අපි එකට ගහගෙන තමයි දෙන්නේ. ඊට පස්සේ අභියෝග කියන එක ඇඟලුම් ශේෂ්ත්‍රය අලුත් දෙයක් නෙමෙයි. ඒක අපි ඉපදෙලා අපි ඒක හැමදාම තියෙන දෙයක් ඒක. අපි අභියෝගයෙන් තමයි ඉදිරියට යන්නේ. අපේ ඊට පස්සේ මයි කම්පැනි එකේ ලෝගෝ එකක් තියෙන්නේ, ටැග් ලයින් එක තියෙන්නේ අභියෝගයෙන් ඉදිරියට කියලා. මේක තමයි අපේ හැම ශේෂ්ත්‍රෙම තියෙන. මොකද අපි අභියෝගයෙන් මේක ඉදිරියට ගියේ නැත්නම් ඒක කොවිඩ් තිබ්බ නේද මේක වැඩි නැති වෙන්න පුළුවන්. තේරෙනවද? ඉතින් කොවිඩ් එකත් ඒක තව අභියෝග වැඩි වෙලා තියෙනවා. හැබැයි මම හිතන්නේ මේ කොවිඩ් එක මේ අපිට පුරුදු අභියෝග මුහුණ පුරුදු හින්දා අපි හුඟක් දුරට කොවිඩ් එක ජයගත්තා කියන්නේ. මොකද අපි දැන් මාර්තු මාසේ කොවිඩ් එකට වැහුවාම අප්‍රේල් 3 වෙනි සුමානේ අපි හරියා. අපිට 30ක් අරන් දුන්නා. ඒ පාර මයි පාඩන 50ක් හරියා. මයි 15 වෙනකොට 130ක් මරියා කර්මාන්තය. අපි හරලා අපි නැවත අපි මයි නම් මුළු කර්මාන්තය සම්පූර්ණ දෙව්වා. ඒ කියන්නේ අපි අභියෝගම අපි අනිත් කර්මාන්ත ආයතන අනිත් බිස්නස් හැම දෙයක්ම වහලා තියෙන අවස්ථාවේ අපි දෙව්වා. අද වුණත් අපි දිගටම දුවගෙන යනවා. අපි කර්මාන්තශාලා 100% අපි දුවනවා. ඉතින් හැබැයි ඒක කරගෙන ලොකු අභියෝගයක් තියෙනවා. දැන් තියෙන කොවිඩ් තත්ත්වේ ලොකු අභියෝගයක් තියෙනවා. අනිත් එක මේ මැඩම් කිව්වා වගේම තව එකක් තමයි අර ඉස්සර තිබ්බ අපි බය කෙනෙක් වැඩ කරනකොට අපි ආනයන කරනකොට අපිට ලොකු දූරදර්ශනයක් තිබ්බා. අපිට එන අවුරුද්ද යනකම් මෙච්චර කාලයක් අපිට වැඩ කරන්න පුළුවන් මේක දිගටම අරින්න පුළුවන්. හැබැයි අද වැඩුවොත් ඒක මාස 3කට විතර සීමාවල තියෙනවා. එතනින් ඉස්සරහට අපේ ගණුම් කරන කියන්න බෑ මොකක්ද ඉදිරිය කාලේ. ඕඩර්ස් තියෙන ඇති වෙන්න. ඕන තරම් ලංකාවට ඕඩර්ස් තියෙනවා. ඒ ඕඩර්ස් අඩුපාඩු කියලා ඇත්තම නෑ. හැබැයි ඒක මිස්කෝ වගේ අර වෙනස් වෙනවා කරන අයිටම් වෙනස් වෙනවා. ඒ වගේම දැන් ඇහුවොත් එන මාස දෙකක අපිට පෙරෙන ඕඩර්ස් තියෙනවා. හැබැයි අප්‍රේල් මයි ඇහුවොතින් අත්වශයෙන්ම මට කියන්න දෙන්නේ නැහැ. මොකද අපි විනිවිද බයක් නැහැ ඉදිරි කාලේ ගැන. ඒ වගේ අපි මං හිතන්නේ ඒක අපි මේක අභියෝගයෙන් ඉදිරියට ගියොත් ඒක ජය ගන්න පුළුවන් කියලා මං හිතන්නේ. හොඳයි රාන්තු මහත්මයා දැන් අපි කතා බහ කරන කාරණේ ඊළඟ මේ විදිහම මේ අභියෝග ලයිස්තුවේ තිබෙන එක කාරණයක් තමයි ශ්‍රමිකයා සහ ශ්‍රමයට තිබෙනා වටිනාකම. දැන් බොහෝ වෙලාවල් වලට ජාත්‍යන්තරයට අනෙකුත් රටවල් ප්‍රවේශ වෙලා තිබෙන කාරණේ බවට පත් වෙන්නේ සහ ඔවුන්ට ජාත්‍යන්තර වෙළඳපොළ විවෘත වෙලා තිබෙන කාරණේ බවට පත් වෙන්නේ ඔවුන්ගේ ශ්‍රමිකයන්ගේ වටිනාකම. බොහෝ වෙලාවල් වලට අපි දැන් තොරතුරු තාක්ෂණය පිළිබඳව කතා බහ කළත්, වෛද්‍ය වෘත්තිය පිළිබඳව කතා බහ කරත්, ඉංජිනේරු වෘත්තිය පිළිබඳව කතා බහ කරත් ජාත්‍යන්තරයේදී ගියාම අපේ වෘත්තිකයා ගුණාත්මක භාවයෙන් ඉහළයි. නමුත් ඔහු වටිනාකමිනුත් ඉහළයි. එතකොට ජාත්‍යන්තරයේදී අපිට ඇනවුමක් ලැබෙන්නේ, අපිට කිසියම් නිෂ්පාදනයක් කරන්නට අවස්ථාවක් ලැබෙන්නේ, අපිට වෙළඳපොළක් ලැබෙන්නේ මෙන්න මේ කියන කාරණාවල තියෙන වටිනාකමත් එකතු වෙලා අවසානයේ ඔබතුමුල්ලා කියන ආර්ථික වටිනාකමත් එක්ක. එතකොට ඉන්දියාව වගේ රටවල් නැත්නම් අනිකුත් ආසියානු කලාපයේ රටවල් ශ්‍රමිකයන්ව බොහොම අඩු මුදලකට අරගෙන මේ නිෂ්පාදන කටයුතු සිදු කිරීම හරහා ඕන් ලෝක වෙළඳපොළට තමන්ගේ නිෂ්පාදන යැවීමේදී අපිට වඩා ටිකක් අඩුවෙන් යැවීම අපිට අභියෝගයක් නේද? මම පෞද්ගලිකව හිතන විදිහට මේ ශ්‍රම පිරිවැය කියන එක ප්‍රශ්නයක් කරගන්න බෑ. මොකද වැටුප් සහ වියදම් කියන එක මොන රටේවත් අඩු වෙන්නේ නැහැ. ඒක නිතරම වැඩි වෙමින් පවතින එකක්. ඉතින් ලංකාව ගත්තත් ලංකාවෙත් වැඩි වෙමින් පවතින එකක්. ඔබ කියන විදිහට මම මේක එකඟයි. සමහර රටවල් බංග්ලාදේශ වගේ ගත්තම ශ්‍රමය ඉතා අඩුයි, වැටුප් ඉතා අඩුයි. ඒ වුණාට අනිත් පැත්තෙන් බැලුවම ඇමරිකාව, ඒතකොට යුරෝපය, ස්කැන්ඩිනේවියානු රටවල් ඒගොල්ලොත් ඇඟලුම් නිෂ්පාදනය කරනවා. ඒ රටවලුත් සාර්ථකව ඇඟලුම් නිෂ්පාදනය කරන ඒ වුණාට ඔබ දන්න ඒ රටවල් වල තියෙන වැටුප් ඉතාම ඉහළයි.
ඒකට ඒ ආයතන ලාභ ලබමින් ඇඟලුම් නිෂ්පාදනය කරනවා. ඉතින් මේ ශ්‍රමය පිරිවැය මේ වැටුප් පිහලයක අපිට පාලනය කරන්න බෑ. ඒක පාලනය කරන්න ඒකත් එක්ක එකට එක ගැටෙනවනේ කරන්න පුළුවන් එකම දේ තමයි කාර්යක්ෂමතාවය වැඩි කරන එක. එෆිෂියන්සි එක වැඩි කරන එක තමයි තියෙන එකම ඒකට තියෙන විසඳුම. ඉතින් ලංකාව ගත්තම සමස්තයක් වශයෙන් මුළු ලෝකේ අනිත් රටවල් එක්ක බැලුවම අපේ කාර්යක්ෂමතාවය ඉතා පහළ මට්ටමක තියෙනවා. එතකොට මේ මෙතනින් මේ ශ්‍රම පිරිවැයට එකට එක ගැටෙනවා නම් අපි මේ කාර්යක්ෂමතාවය ඉතාම ඉහළ තත්වයකට ගේන්න ඕනේ සහ නව තාක්ෂණය පාවිච්චි කරන්න. මම දන්න හැටියට දැන් ගොඩාක් ලොකු ආයතන නව තාක්ෂණයට ගිහින් තියෙන්නේ. ඒගොල්ලෝ නව තාක්ෂණය පාවිච්චි කරනවා. ඉතින් ඔය තියෙන ඔය ගැටලුව එක්ක තමයි අපි මේ ශ්‍රම පිරිවැය කියන එකට දෙන්න පුළුවන් එකම විසඳුම ඇවිල්ලා කාර්යක්ෂමතාවය වැඩි කිරීම තමයි මම හිතන්නේ. කාර්යක්ෂමතාවයේ අඩුවීම කියන කාරණේ නැත්තම් ඒ වැඩි කරන්නට අවශ්‍ය වන්නේ ප්‍රධාන ගැටලුව බවට පත් වෙනවා තාක්ෂණයද? මෙතන කාරණා දෙක තුනක් තියෙනවා. මම හිතන්නේ තාක්ෂණයේ පැත්තෙන් ලොකු එක ඇඩ්වාන්ටේජ් එක තාක්ෂණය කියන එක. ඒ වුණාට තාක්ෂණයට ගොඩක් මුදල් අවශ්‍ය වෙනවා යට කරන්න. තාක්ෂණය සාමාන්‍යයෙන් SME කියන්නේ මධ්‍යම කුඩා හා මධ්‍යම අපනයන ෆැක්ටරියක් ගත්තොත් ඒ වගේ ලොකු තාක්ෂණයකට යන්න ඒගොල්ලන්ට අමාරුයි. ඒ වුණාට මං හිතන විදිහට සේවකයන්ගේ තියෙන ආයතනයේ තියෙන කැපවීම සහ උනන්දුව එන්නේ ඒ දෙයින් තමයි අපි මේ කාර්යක්ෂමතාවය වැඩි කරගන්න ඕනේ. ඉස්සෙල්ලාම ඊට පස්සේ තමයි අපි තාක්ෂණය කියන එකට පැත්තට බලන්න ඕනේ. දැන් ලොකු ආයතන ගිහිල්ලා තියෙන ඒතර මම කතා කරන්නේ කුඩා හා මධ්‍යම කර්මාන්තශාලා. ඉතින් ඒ දෙයට තාක්ෂණය යන්න ඉස්සර අර සේවකයන්ගේ තියෙන කැපවීම තමයි මෙතන ගොඩක් බලපාන්නේ. හොඳයි අපි කතා බහ කරමින් සිටින්නේ අද ටර්නින් පොයින්ට් තුලින් ලංකාවේ ඇඟලුම් ශාස්ත්‍රය සහ ඇඟලුම් කර්මාන්තය පිළිබඳව එහි හැරවුම් ලක්ෂ්‍ය බවට පත් කරගත යුත්තේ කුමන අවස්ථාවන්ද නැත්නම් කුමන අවදීන්ද කියන කාරණය පිළිබඳවයි සූදානම් වන්නේ. ටර්නින් පොයින්ට් තුලින් අපි කතා බහ කරමින් සිටින්නේ ශ්‍රී ලංකාවේ ඇඟලුම් ශාස්ත්‍රය පිළිබඳවයි. විශේෂයෙන්ම අපි කොහොමද අපි අනාගතයට මුහුණ දෙන්නේ මේ ඇඟලුම් ශාස්ත්‍රයෙන් රටේ සංවර්ධනයට තිරසර සංවර්ධනයක් උදෙසා කොහොමද අපි ඇඟලුම් ශාස්ත්‍රයෙන් සූදානම් වෙන්නේ කියන කාරණේ සම්බන්ධයෙන්. දැන් අපි නිකන් කල්පනා කරලා බැලුවොත් එහෙම ඔබ ඕනතරම් දැකලා ඇති අපේ රටේ ඇඟලුම් කර්මාන්ත ශාලාවන් නිදහස් වෙළඳ කලාපය ඇතුළේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනිව පෞද්ගලික ව්‍යාපාර විදිහට තනිතනව තියෙන ඇඟලුම් කර්මාන්ත ශාලා වෙන්න පුළුවන්. මේ කොහොම වුණත් අපි හරි කැමති පිටරටින් ආපු කිසියම් භාණ්ඩයක් හෝ නිෂ්පාදනයක් බොහොම ආඩම්බරයෙන් පාවිච්චි කරන්නට ශ්‍රී ලාංකිකයන් විදිහට අපි පොඩි කැමැත්තක් දක්වනවා. නමුත් ඔබ දන්නවද පිටරටියන් ශ්‍රී ලංකාවෙන් අපනයනය කරනු ලබන මේ ඇඟලුම් තමන් මිලදී අරගෙන මේඩ් ඉන් ශ්‍රී ලංකා කියලා පාවිච්චි කරන්නට ඕන කොයිතරම් කැමැත්තක් දක්වනවද කියන කාරණේ. ඒක අපිට ආඩම්බර වෙන්නට පුළුවන් එක් කාරණයක් ලංකාව තුල අපි නිෂ්පාදනය කරන ලබන භාණ්ඩ හා සේවා පිළිබඳව සැලකිලිමත් වීමේදී මම මේ දෙවෙනි වටේත් ජනක බෝතේජ් මහත්මයාටම යොමු වන්නේ අපි කතා බහ කරන්නට අවශ්‍යයි අපි තනි රටක් විදිහට නම් අපි විතර නම් මුළු ලෝකෙටම ඇඟලුම් අපනයනය කරන්නේ අපිට පුළුවන්කමක් තිබෙනවා අපිට අවශ්‍ය පරිදි අපේ ඒකාධිකාරිය පවත්වාගෙන අපේ ගැනුම් කරුවව පාලනය කරන්නට. හැබැයි අපි ආසන්නයෙන් බැලුවොත් එහෙම අපේ ආසියානු කලාපයේම ඉන්දියාව, එතකොට එතනින් එහාට පැත්තට ගියාම චීනය, බංග්ලාදේශය ඔය ආදී රටවල් පිළිබඳව කතා බහ කරනකොට ඔවුනුත් අපිත් සමග සිටින තරඟකාරී රටවල් බවට පත් වී තිබෙනවා. කොහොමද අපි මේ තරඟකාරීත්වය ජයගන්නේ? අපිට බැලුවොත් අපි ඉන්දියාව, බංග්ලාදේශ, චීනය, වියට්නාම් ගත්තොත් අපිට ලොකුම ප්‍රශ්න තියෙන්නේ ඒ ඉන්න ජනගහනය ලොකු ජනගහනක් ඉන්නවා. ඉතින් ශ්‍රමිකයන් ඕන තරම් ඉන්නවා ඒ රටවල. අපේ රටේ තියෙන ශ්‍රමිකයන් ගාන ඒකට එක සංසන්දනය කරන්න බෑ. ඒකින්ද ඔවුන්ගේ රටවල් වල වැඩිපුර කර්මාන්තශාලාවල් තියෙනවා. ඉතින් අපි එකට ගණන් කරන්න බෑ. අපිට කියන්න බෑ අපිට ඉන්දියාව ලෙවල් වලට යන්න ඕනේ, එක්ක බංග්ලාදේශ ලෙවල් යන්න ඕනේ කියලා. අද අපේ ශ්‍රමිකයන් ගාන අපේ ලංකාවේ ජනගහනයත් එක්ක අපිට තව පොඩ්ඩක් තව ඉස්සරහට යන්න පුළුවන්. මම හිතන්නේ අපි දැනට විශේෂයෙන්ම අපි ඒකට තරම් කරන්නේ අපේ විශේෂයෙන්ම අපේ කම්ප්ලයන්ස් කියන්නේ කම්ප්ලයන්ස් පැත්තෙන් බලුවා අපේ සමාජ
ඒ සත්කාරයට ඒවත් බැලුවහම අපි සාමාන්‍යයෙන් ඉහළ තත්ත්වයක ඉන්නවා. අපේ අඩු වයස් කට්ටිය පාවිච්චි කරන්නේ නැහැ. අපි පඩි හරියට ගෙවනවා EPF ETF සෑම දෙයක්ම අපි ප්‍රමිතියකට තියෙනවා. සෑම දෙයක්ම අපි ෆැක්ටරි එක টয়ලට් එකක් ගත්තත් කැන්ටිම ගත්තත් සෑම දෙයක්ම ඉහළම ප්‍රතිබිම්බයක් තියෙනවා. අපි අපේ ෆැක්ටරි එකේ ගිය සමානෙත් වෙන ගණන්කාරයෙක් ඇවිල්ලා අපි ඔඩිට් එකක් කරා. ඒ අවස්ථාවේ ලකුණු 94ක් හම්බෙලා තියෙනවා. එයා කිව්වා ඒක ඉස්සරහම ලකුණු තත්ත්වයක් අපිට හම්බෙලා තියෙනවා. ඒ වගේ අපි ෆැක්ටරි වල ඒ කම්ප්ලයන්ස් කියන එක අපි උඩින්ම තියන්නේ. අපි අපේ සමිතියේ අපේ ජාෆ් කියන සමිතියේ තියෙනවා garments without guilt කියලා ප්‍රමිතියක් තියෙනවා. ඉතින් අපි හැම ෆැක්ටරියක් මේ garments without guilt කියන එකට අපි ප්‍රමිතියට අපි පාස් කරලා තියෙනවා. ඊට අමතරව ලෝකේ තව තියෙනවා ඇමරිකාවට අරනකොට රැක් කියලා තියෙනවා. යුරෝපයට අරනකොට SEDEX කියලා තියෙනවා. තව ISO ස්ටෑන්ඩඩ් තියෙනවා. ඒ ඔක්කොම හුඟක් ෆැක්ටරි එක අරගෙන තියෙනවා. අනිත් මම හිතන්නේ මම පෞද්ගලික දකින්න ඇත්තම ලංකාවේ හුඟදෙනෙක් ප්‍රමිතින් චෙක් කරන ලංකාවේ කට්ටිය ඒ කට්ටිය මේක හොරබොරුවක් නැතුව හරියට කරනවා. ෂෝට් කට් ගන්න දෙන්නේ හරියට කරන්න ඕනේ. ඒකින්ද ලංකාවේ ප්‍රමිතිය උඩ ඉස්සරහම තියෙනවා. මම ඉන්දියාවත් එක්ක ඉන්දියාවත් මම මගේ මිත්‍ර කර්මාන්තවල කතා කරා. ඒගොල්ලන් කියන්නේ අපිට හරි අමාරු කියලා ඕගොල්ලන්ගේ ප්‍රමිතියට කම්ප්ලයන්ස් ගේන්න. මොකද ඒක අර ඇඟේ නැහැ කියලා. ලංකාවේ ෆැක්ටරි එක ඇඟේ තියෙනවා. අපි මට මතකයි ඔය කම්ප්ලයන්ස් එනකොට අපේ ෆැක්ටරි වලට අවුරුදු 15ක් 20ක් උඩ දෙනකොට අපි බොරු මම දන්නා ලංකාවේ ෆැක්ටරි බොරු කරලා එකක් පෙන්නලා තව එකක් කරා. හැබැයි එතනින් ඉස්සරහට ගිහලා දැන් ෆැක්ටරි කෙලිම බය නැතුව අපි ඉදිරියෙන් ඉන්නවා. අපේ කම්ප්ලයන්ස් ඕන කෙනෙක්ට ඕනලා ගිහලා බලන්න පුළුවන්. ඒකට සෙට් කරලා අපි දෙන්නේ නැහැ. කියන්නේ ඕන කෙනා ගිහලා බලන්න ෆැක්ටරි අපි ප්‍රමිතියෙන් ඉන්නවා. ඒක විශේෂ කාරණයක්. අනිත් රටවල අපි වියට්නාම්, ඉන්දියාව, බංග්ලාදේශ බලනවා මට කියනවා අපි ඉස්සරහින් ඉන්නවා කියලා. දෙවෙනි කාරණේ අපේ ක්වොලිටි තත්ත්වේ විශේෂ තත්ත්වයක් තියෙනවා. ඉන්දියාව, බංග්ලාදේශ ගත්තාම අපි මම කියන්න පුළුවන් අපි හුඟක් ඉහළ තත්ත්වයේ ක්වොලිටි එකකින් ඉන්නවා කියලා. අපේ තත්ත්වය බැලුවොත් ඒක අපි විශේෂ තත්ත්වයෙන් අපේ ක්වොලිටි එක ඔතමා කිව්වා වගේ අර පිටරට ගණන් කරුවම මේඩ් ඉන් ශ්‍රී ලංකාවම බය නැතුව ගන්න තත්ත්වය ඇවිල්ලා තියෙනවා. මොකද අපේ ප්‍රමිතියක් තියෙනවා. සම්පූර්ණ ඇඟවල යම් ප්‍රමිතියක් තියෙනවා හොඳ තත්ත්වයක් පාලනය කරන්න. ඒ වගේම ලංකාවේ ගොඩි ඉංග්‍රීසි කියන්නේ රිලයබිලිටි කියලා විශ්වාසන්තයක් තියෙනවා. ලංකාවේ මේ කර්මාන්තය වැඩ කරනකොට ගත් තියෙන භාෂාව ප්‍රශ්නෙන් අපිට ලංකාවේ කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට භාෂාව කතා කරන්න පුළුවන් හොඳට ඉංග්‍රීසි භාෂාව දැනුමක් තියෙනවා. අපි බිස්නස් කරන කට්ටිය ඔක්කොටම ඉතින් ලොකු අපි ෂිප්මන්ට් එක ඩෙලිවරි කිව්වොත් අපි ඒ ඩෙලිවරි එකට පිළිපදිනවා. ඒ කියන්නේ විශ්වාසයෙන් බඩු දාන්න පුළුවන්. මොකද අද උනත් දන්නවා අපි චීනයට හරි රටවල අපහාස කරනවානේ. චීනය හරි ඉන්දියාව දැම්මොත් අපිට ෂුවර් නැහැ හරියන බඩු විතර දායිද කියලා. දැම්මයි කිව්වා දාන්නේ නැහැ. ඒ වගේ දින අපේ ලංකාවේ හුඟක් ඉහළ තත්ත්වයක තියෙනවා. මම කියන්නේ 100ක් තියෙනවා කියලා මේ හුඟක් ඉහළ තත්ත්වයක තියෙනවා. අපි ඒ රටවල තරංකාරී දෝදේ මේ අංග තුන තමයි අපි ඉස්සරහ. මොකද අපි ගණන් වශයෙන් බැලුවොත් මිල ගණන් බැලුවොත් ලංකාවේ මිල ගණන් සාමාන්‍ය ඉන්දියාව බංග්ලාදේශ වැඩි අපි ළඟ. වියට්නාමට පොඩ්ඩක් වැඩි ගණනක් තියෙනවා. හැබැයි අපිට කස්ටමර් නෑ. මොකද කස්ටමර්ලට ගණුම් කරුවන්ට ලංකාවේ බඩු ගත්තාම ෂුවර් එකක් තියෙනවා. අපේ බඩු නිෂ්පාදනය කරන්නේ ඉහළ තත්ත්වයේ කම්ප්ලයන්ස් කියන තත්ත්වයක් වල ඊට අමතරව හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඒ කර්මාන්තවල හොඳ රිලයබිලිටි එකක් තියෙනවා. වාකීමේ වැඩ කරනවා. මේ තුන තමයි අපි ජයරන් තියෙන්නේ රටවල් එක්ක ඉතිරෙන්න. අපිට අර ඉන්දියාවේ එක්ස්පෝර්ට් කරන ගානටවත් බංග්ලාදේශ කරන ගානට කරන්න බෑ. මොකද අපි ජනගහනත් බලුවා අපි හුඟක් සුළු ජනගහනක් ඉන්නේ. හැබැයි මීට වඩා අපි වැඩි දෙයක් කරන්න පුළුවන්. හොඳයි ධම්මික මහත්මිය දැන් මේ කාරණේම බලපානවා මේ මානව සම්පත නැත්නම් ශ්‍රමිකයා පිළිබඳව කතා බහ කිරීමේදී විශේෂයෙන්ම මේ අනිත් රටවල් එක්ක අපි තරඟ කරනකොට චීනය, බංග්ලාදේශය මේ වැනි රටවල් එක්ක විශේෂයෙන්ම තරඟ කරනකොට දැන් ඔබතුමිය නියෝජනය කරන ශාස්ත්‍රය අරගෙන බැලුවාම එහි ප්‍රධාන වගකීමක් නැත්නම් මූලික කාර්යභාරයක් බවට පත් වෙන්නේ මේ ශ්‍රමිකයාව හරි විදිහට නිර්මාණය කරන එක. ඔහුව මේ ජාත්‍යන්තරයට යවන මේ නිෂ්පාදන ක්‍රියාවලියේ හරි තැන ස්ථානගත කරන එක. ඒකට මොකක්ද තියෙන වැඩපිළිවෙල? දැන් ඇත්ත මානව සම්පත පුහුණු කරනවා තමයි. ඔවුන් යම් ප්‍රමාණවලට නායකත්ව පුහුණුව සහ විවිධ පුහුණුව ඔවුන්ට එන්න පුළුවන්. ඔවුන්ගේ ශාස්ත්‍රයට අනුව වෘත්තීය පුහුණුව තව ලබා දෙන්නට පුළුවන්. අලුත් තාක්ෂණයත් සමග ඔවුන් ඉදිරියට ගෙනියන්නට පුළුවන්. හැබැයි කොහොම කරත් අවසානයේ මේ ශ්‍රමිකයාගේ අවසන් ප්‍රතිඵලයනේ අපි මාකට් කරන්නේ. ඔව්. අපි එහෙම ගත්තොතින් ඒ කියන්නේ මේ මානව සම්පත් සංවර්ධනය කියන එක ගත්තාම එතකොට උක පුද්ගල අරමුණු ආයතනික අරමුණු
එහෙම නැත්නම් රටක සාර්වාර්ථික අරමුණු මේ හැම දෙයකම සංකලනයක් තමයි අපි මේ කතා කරන මානව සම්පත් සංවර්ධනය කියන එක. ඉතින් එතකොට මෙතනදී අපි පුද්ගල අරමුණු ගැන කතා කරනකොට අපි ඒ කියන්නේ ඒ අයගේ සංවර්ධනය සඳහා ඔබතුමා දැන් මේ මොහොතකට ඉස්සෙල්ලා විග්‍රහ කරා වගේ ඒ ඔය නායකත්ව පුහුණුව ඒ කියන්නේ එක එක මානෙන් දැන් අපි හිතමුකෝ මේ අවස්ථාව ගත්තොත් කොවිඩ් වසංගතය නිසා සමහර ලැබීම් වලට ඉපයීම් වලට හානි පැමිණි වෙලා තියෙන වෙලාවල් වල ඒකෙන් කළමනාකරණය කරගන්නේ කොහොමද කියලා මූල්‍ය විනය වැනි පැති සම්බන්ධ අධ්‍යාපනය ලබා දීම. එහෙම නැත්නම් සමහර විට මේ විශේෂයෙන් කාන්තා ශ්‍රමිකයන් බහුලව ඉනරියලන ක්ෂේත්‍රයක් මේ ඇඟලුම් ක්ෂේත්‍රය කියන්නේ. එතකොට එතනදී සමාජයේ ජීවත් වෙනකොට ප්‍රායෝගික වශයෙන් යම් නීති රාමුන් ගැන දැන ගැනීමක් අවශ්‍ය වෙනවා. ඒ සම්බන්ධ දැනුවත් කිරීම තමන්ට ඉදිනදා පරිහරණය කරගන්න අවශ්‍ය වෙන නීතිමය රාමුවක් ඇතුලේ අවශ්‍ය වෙන දේවල් පිළිබඳ දැනුම ලබා දීම. ඒ වගේම සෞඛ්‍ය ආරක්ෂාව තමන් සලසගන්නේ කොහොමද කියන දැනුම ලබා දීම. මේ වගේ විශාල දැනුම් සම්භාරයක් ඒ අයට ලබා දෙනවා. ඒගොල්ලන්ට සාර්ථකව ශක්තිමත් පිරිසක් විදිහට මේ ක්ෂේත්‍රයට සිය දායකත්වයේ සපයන්න අවස්ථාව ලබා දෙමින්. එතකොට ඊට අමතරව ගත්තොතින් අපි දැන් පෙර කාලයේදී අපිට දැනෙන දේ තමයි ඇඟලුම් ක්ෂේත්‍රයට සම්බන්ධ වෙලා වෘත්තීය මට්ටමේ නියැලමින් එහි ඒ නිපුණතාවය අත් කරගෙන යම් තලවලට පිවිසීමක් සිද්ධ වුණත් එතකොට දැන් අපි ඒක වෙන මානයකට යොමු කරගෙන තියෙනවා. අධ්‍යාපනික මට්ටම් අත් කරගනිමින් සිටින ඒක ගත්තොතින් සමාජ ආර්ථික කරුණු වලට දායක වීමක් කියන්න පුළුවන්. විශ්වවිද්‍යාල වගේ උසස් අධ්‍යාපන ආයතන වලින් අවශ්‍යතාවයක් තියෙනවා ප්‍රායෝගික පුහුණුව කියන එක ලබා ගන්න එක. ඒතකොට මේ ප්‍රායෝගික පුහුණුව ලබා ගන්න විශාල සිසුන් පිරිසක් ඉන්නවා. ඒ අයට ලොකු පිටුවහලක් මේ කර්මාන්ත ක්ෂේත්‍රයේ ඇඟලුම් කර්මාන්ත ක්ෂේත්‍රය තුල ඒ අයට ලැබිලා තියෙනවා. එතකොට ඒ අය ඒ පුහුණුව ලබා ගැනීමත් එක්කම මේ තැන් වලින් රැකියා දොරටු ඒ අයට විවර වෙනවා කියලා කියන්නේ අපිට දැනුමෙනුත් පරිපූර්ණ නව ශ්‍රමිකයින් අප වෙතට නැත්තම් වෘත්තිකයින් ළඟා වෙනවා මේකේ ස්ථාවරත්වයේ රඳවගෙන වඩාත් හොඳ ගමනක් යන්න ශක්තිමත් අත්වලක් වෙන්න. ඒක වෙනත් පැත්තකට දාලා බැලුවොතින් මේ අය රැකියා අපේක්ෂිත කණ්ඩායමක් බවට පත් කරන්නේ නැතුව රටට රජයකට සහනයක් වෙනවා. මේ අයට ඍජුව රැකියා අවස්ථා උත්පාදනය වෙනවා මේ පුහුණු කාල සීමාවල් අවසානයේදී බහුතරයකට. ඔබතුමීගෙන් දැනගන්න කැමති දැන් විශේෂයෙන්ම දැන් නිවැරදි ශ්‍රම පාලන ක්‍රමාතින් ශ්‍රී ලංකාව මේ ලෝක ශ්‍රේණිගත කිරීම වලින් ඉහළ ස්ථානයක සිටිනවා කියන කාරණය. ඒ කියන්නේ අපේ වෘත්තිකයාව හරියට නිර්මාණය කරලා ඉදිරියට යවා තිබෙනවා කියන්නේ අපේ වෘත්තිකයාගේ තියෙන ගුණාත්මක භාවය පිළිබඳව ලෝකෙ පිළිගැනීමක් තියෙනවා කියන කාරණය. ඔව් අර මම ඉස්සෙල්ලා විස්තර කරපු විවිධ පුද්ගලයන් සංවර්ධනය විග්‍රහ කරපු පුහුණු වැඩසටහන් තුල ශක්තිමත් පුද්ගලයෙක් නිර්මාණය වීම තුලින් ඒ කෙනෙක්ගෙන් දායාද වෙන ආයතනයකට දායාද වෙන කාර්යයන් ඉතා ඉහළ මට්ටමකින් රැකෙනවා. එතකොට ඒ දේම තමයි මේ සාර්ථකත්වයට පිළියම කරගන්න වෙන්නේ. හොඳයි අපි ඕනෑම කර්මාන්තයක ඕනෑම ශේෂ්ත්‍රයක අපි දකිනවා ගෝලීය ප්‍රවණතාවයන් ඇති වෙනවා. රුවන්ගේ මහත්මිය දැන් අපි බලමු ඕනෑම කාරණයක් පිළිබඳව කතා බහ කරනකොට අපි දකිනවානේ මේ ප්‍රවණතාවයන් පිළිබඳව වැඩි අවධානයක් යොමු කරනවා සහ නව ප්‍රවණතාවයන් සොයාගෙන යාමේ ප්‍රවණතාවයක් තිබෙනවා කියන කාරණේ. එතකොට දැන් කොහොමද මේ වර්තමානයේ ලෝකයේ පවතින තත්ත්වය හමුවේ ඇඟලුම් කර්මාන්තයට ගෝලීය ප්‍රවණතාවයන් නව ගෝලීය ප්‍රවණතාවයන් බලපාලා තියෙන කියන කාරණය. මොකද බොහෝ වෙලාවට අපි දන්නවා දැන් වෙළඳපොළ ව්‍යාප්ත කිරීමේ තරඟයක් තියෙනවා. මේ ඕනෑම රටක් ඇතුළේ ඕනෑම ශේෂ්ත්‍රයක ඒක ඇඟලුම් ශේෂ්ත්‍රයටත් බලපානවා. එතකොට අපි අලුත් වෙළඳපොළවල් සොයාගෙන යා යුතුයි. හැබැයි මේ පවතින තත්ත්වයේ යටතේ අපිට තාම භෞතික ගනුදෙනු පිළිබඳව කතා බහ කරන්නට පුළුවන් කමක් නැහැ.
එහෙනම් කොහොමද නව ගෝලීය ප්‍රවණතාවයන් පාවිච්චි කරන්නේ ඇඟලුම් ශාස්ත්‍රයට? ඔව් නවගෝලීය ප්‍රවණතාවයන් අපි පවත්වාගෙන යාමේදී ප්‍රථමයෙන් අපි කරන්න ඕන දේ තමයි සෑහෙන දුරට අපි අපේ මාකට් එක අපි රිසර්ච් කරන්න ඕනේ. දැනට මේ COVID-19 වසංගතය මම පෙර කිව්වා වගේම COVID-19 වසංගතය හමුවේ අපේ මාකට් එකට මොකක්ද වෙලා තියෙන්නේ, අපි දැනට ඉන්න තත්ත්වය මොකක්ද කියන එක අපි රිසර්ච් කරන්න ඕනේ. අපි ඉදිරියට යන්නේ කොහොමද කියන එක රිසර්ච් කරන්න ඕනේ. ඇත්තටම කිව්වොත් දැන් අපි ඉස්සර වගේ වෙළඳ සැල් වෙළඳ කුටිවල අලෙවි කරනවාට එහාට ගිහිල්ලා දැන් අපි e-commerce කියන online විකුණන පැත්තට ගිහිල්ලා අපි සෑහෙන digitalization පැත්තට ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි බලන්න ඕනේ ඒ වගේ පැත්තකට ගිහිල්ලා කොහොමද අපි අපේ ටෙක්නොලොජි එකත් එක්ක අපි මේ ග්ලෝබල් ට්‍රෙන්ඩ්ස් වලට අපි කොහොමද මුහුණ දෙන්නේ කියලා. ඉතින් එතනදී සෑහෙනට දැන් දියුණු වෙමින් පවතිනවා අපි මේ කාල සීමාව තුළ අපි මේ කොවිඩ් වසංගතය හමුවේ ශ්‍රී ලංකාවේ වුණත් අපි සෑහෙන දැක්කා. ඒ කියන්නේ පෙබරවාරි මාර්තු අප්‍රේල් මාස වෙද්දිම ඒ කියන්නේ පුදුම විදිහට ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් පටන් ගත්තා. Facebook, Instagram හරහා සෑහෙන විදිහට ස්මෝල් බිස්නසස් ගෙවල් වල ඉඳලා පවා ඒගොල්ලොන් සෑහෙන ඔන්ලයින් බිස්නස් ප්ලැට්ෆෝම්ස් පටන් ගත්තා. ඒකින්ද එතනදී සෑහෙන අපි ටෙක්නොලොජි පැත්තෙන් අපි ලොකු ව්‍යාප්තියක් අපි ඒකෙදි දැක්කා. ඉතින් ඒ වගේ අපි බලන්න ඕනේ අපි අලුත් ට්‍රෙන්ඩ්ස් වලට කොහොමද මේක අපි පුළුල් කරගන්න කියලා. ඒ වගේම අපි දැන් දකිනවා ගොඩක් වෙලාවට අපේ ලොකුම කස්ටමර් කෙනෙක් ගත්තොත් ලොකුම බයර් කෙනෙක් ගත්තොත් Adidas කියන බයර් සස්ටේනබිලිටි තිරසාරත්වය ගැන බැලුවොත් ඒගොල්ලොන් වෙරළ තීරයේ තියෙන ප්ලාස්ටික් එකතු කරලා ඒගොල්ලොන් රීසයිකල් කරලා ඒ අමුද්‍රව්‍ය යොදාගෙන ඒගොල්ලොන් පොලියස්ටර් හදලා ඒව වලින් ඒගොල්ලොන් සපත්තු හදන්න හරි ඉරදි හදන්න ඒගොල්ලොන් ඒවා එකතු කරගන්න ඒවා මේ එකතු කරගන්නවා ඒගොල්ලොන්ගේ ඇඟලුම් නිෂ්පාදනය කරන්න ඒගොල්ලොන්ගේ සපත්තු නිෂ්පාදනය කරන්න. ඉතින් සස්ටේනබිලිටි අතිනුත් අපි සෑහෙන ඉදිරියට යන්න ඕනේ මේ ග්ලෝබල් ට්‍රෙන්ඩ්ස් අතින් අපි ඉස්සරහට යනකොට. ඉතින් ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් වලින් e-commerce හරහා මේ සස්ටේනබිලිටි අතින් ඒ වගේම ඩයිවර්සිෆිකේෂන් අපේ ප්‍රොඩක්ට් අපේ මේ ප්‍රොඩක්ට්ස් විවිධාංගීකරණය මගින් අපි ඇත්තටම ඒ වගේ දේවල් තුලින් අපිට සෑහෙන අපිට ඉදිරියට යන්න පුළුවන් මේ ගෝලීය වශයෙන් අපිට ඉදිරියට යන්න පුළුවන් අවස්ථාවන් ගැන මට විග්‍රහ කරන්න පුළුවන්. ඔව් ජනකබන්ද. e-commerce කිව්වට e-commerce තුම අපිට ඉදිරියට යන්න තියෙන්නේ. ඒක තමයි අතන ඉන්දියා දැන් මේ කොවිඩ් වසංගතයත් එක්ක අවුරුදු 2-3ක කාලයක තිබ්බ ඉගෙනුම් පාඨමාලාව මාස 2-3කට බැස්සයි. අපි මම හිතන්නේ අපි මාර්තු මාසේ මම ගියවනම් මොකද්ද මේ Zoom කියන්නේ මම දන්නේ නැහැ Zoom කියන්නේ මොකද ඒ වගේද. ඉතින් මේ අපි මේක හැමින් ගියා නම් e-commerce එක අවුරුදු 2-3ක් යනවා. ඒ යනකොට අපිට මේ ලෝකේ අපිට ඉස්සර e-commerce යන්න තිබ්බා. හැබැයි මේ අභියෝග ඉදිරියේ අපි e-commerce එක දැන් හැම ෆැක්ටරි එකක්ම e-commerce එකට ගිහිල්ලා තියෙනවා. ඒක තමයි මම හිතන්නේ ඉදිරි අනාගතේ තියෙන. මොකද කොහොමදත් ඇඟලුම් ඕඩර් ක්වොන්ටිටි එක හැම එකෙම අඩු වෙලා තියෙනවා. ඉස්සර කැලි 50,000 60,000 එක ස්ටයිල් එකකින් ගත්තා. දැන් ඒවා කෙටි අඩු වෙලා යනවා කෙටි නම් ගණන් වලට. මම e-commerce එක තමයි ඉදිරි අනාගතේ ගත්තොත් ඉදිරිය යන මොකද හුඟදෙනෙක් කඩවල වලට කන්න කැමති නැහැ. කන්න යන්න වෙලාවක් නැහැ. වෛරස් එකේ යන්න බයකුත් තියෙනවා. ඒ රටවල බැලුවොත් මිනිස්සු හුඟදෙනෙක් ඔන්ලයින් ගන්න කැමතියි. දැන් ලංකාවේත් ගොඩක් ඔන්ලයින් ගන්න කැමති කට්ටිය ඉන්නවා. අනිත් එක ඒකෙන් අපිට වැඩි ලාභයක් ගන්නත් පුළුවන්. අපිට දැන් හම්බ වෙන බහුම් කුලිය වගේ 3-4 ගුණයක් ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් ගණුම්කරුවටත් අපි කෙලින්ම අවසාන ගණුම්කරුවට යන්නේ. ඒකින්ද ගණුම්කරුවට අඩු ගාණක් ගන්න පුළුවන්. මොකද e-commerce මුළු ලෝකෙ හුඟක් රටවල් වල අපි e-commerce මම ඇරියොත් ඇමරිකාවේ කස්ටමර් කෙනෙක්ට එයාට ඩියුටි ගෙවන්න ඕනේ නැහැ. ටැක්ස් එක මොනවත් නැහැ. අපි මෙහෙන් කියන ගාණයි ඒ e-commerce courier charge එක විතරයි යන්නේ. මම හිතන්නේ ඇමරිකාවේ තියෙනවා ඩොලර් දවසකට කවුරු 800ක දරින්න පුළුවන් e-commerce මාර්ගෙන් මට
මේ ඒක පුද්ගලයෙක්ට ඩියුටි නැතුව. ඉතින් අපි සමහර කාලේ ඩියුටි ෆ්‍රී කන්ට්‍රි හොයන් ගියාට මේ ඩියුටි ෆ්‍රී එක අපේ දොර ගාව තියෙනවා. ඊ-කොමර්ස් තමයි මම හිතන්නේ ඉදිරියට යන්න ඕනේ. ඉතින් මේ කොවිඩ් එකේ චැලෙන්ජ් එක මම හිතන්නේ ෆාස්ට් ට්‍රැක් කරලා දැන් අද රැවිලා දිනවා. ඉතින් හැමදේම මම හිතන්නේ එතන දැන් අපි උනත් අපේ කර්මාන්තයත් අපි බ්‍රෑන්ඩ් එකක් පටන් ගන්න තියෙනවා. අපේ බ්‍රෑන්ඩ් එකක් ඒ අපි ඒක ඊ-කොමර්ස් මහා අපි මුළු ලෝකෙටම බෙදන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේ තමයි තියෙන්නේ මම හිතන්නේ ලොකුම අභියෝගයේ ලොකුම අලුත් දේ තමයි ඒක තමයි තියෙන්නේ ඊ-කොමර්ස් පැත්තේ යන්නේ. ලංකාවේ ටෙක්නොලොජි එකත් එක්ක දැන් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට තියෙනවා 3D lecture හරි ඔප්ටික් හරි මොනවා හරි සිස්ටම් එකකදී අපිට කස්ටමර්ට ඕන විදිහට එයාට නිර්මාණය කරන්න පුළුවන් එයාගේ ඇඟේ හැඩේ අනුව එයාට ඕන විදිහට අපිට ඒ ඇඳුම නිර්මාණය කරලා එයාටම කස්ටමයිස් ටේලර් මේඩ් ඇඟලුමක් අපිට එයාට ලබා දෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක පෞද්ගලීකරණය කරන්න පුළුවන්. සෑහෙන ලොකු අනගිය අවස්ථාවක් ලංකාවට. හොඳයි රත මහත්මයා අපි කතා බහ කරපු කාරණේ අරගෙන බැලුවාම චීනය සහ බංග්ලාදේශය වැනි අපේ ආසියානු කලාපයේ රටවල් සමග අපි කරන තරඟය මට ඒත් එක්ක මෙන්න මේ කාරණේටත් පොඩි පිළිතුරක් අවශ්‍යයි. අපි අලුත් වෙළඳපොළවල් හොයාගෙන යනවද නැත්නම් තියෙන වෙළඳපොළවල් වලටම අපි සැපියුම් කරන ප්‍රමාණය වැඩි කරනවද නැත්නම් ඒ වෙළඳපොළවල් වලට අපි පෙර පරිදිම සපයලා අලුත් කුඩා වෙළඳපොළවල් හොයාගෙන යනවද? ඔව් ඉස්සෙල්ලාම තරඟකාරීත්වයේ ගැන අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්නම් මම හිතන්නේ මිස්ටර් මේ ජානක මහත්තයත් ඒකට ගොඩක් උත්තර දුන්නා ඒක ගැන. මම ඒකට දෙක තුනක් තව ඇඩ් කරන්නම්. ලංකාව ගත්තම මේ රටවල් එක්ක සංසන්දනය කරමු අපේ ගුණාත්මක භාවය ඉතාම ඉහළ තැනක තියෙන්නේ. ඒක ඇවිල්ලා ලොකුම අපිට තියෙන වාසිය තමයි අපේ ගුණාත්මක භාවය. දෙවෙනි එක ඇවිල්ලා මම කියන්න ඕනේ ඒකත් ලොකු වැදගත් දෙයක් අපේ ගණුම්කරුවන් හා සමග අපි ගණුම්කරුවන් හා සමග තියෙන කැපවීම. අපේ ලංකාව චීනය හා ඉන්දියාව බංග්ලාදේශ එක්ක බලුවම අපේ ගොඩාක් ආයතන ගැනුම්කරුවන් එක්ක ලොකු කැපවීමක් තියෙනවා. බය කමිට්මන්ට් කියන එක. ඉතින් ඒක ඇවිල්ලා ගොඩාක් වැදගත් වෙනවා මේ තරඟකාරීත්වයේදී. මොකද ඒගොල්ලෝ ඒ පිටරට ඒ බටහිර කලාපේ රටවල් බලාපොරොත්තු වෙනවා කමිට්මන්ට් එකක්. ඒ කියන්නේ කැපවීමක් බලාපොරොත්තු. ඊට පස්සේ ගත්තම අපේ තියෙන දක්ෂතාවන් අපේ වැඩ කරන කට්ටියගේ තියෙන දක්ෂතාවන් ඒකත් ඉතා ඉහළ තැනක තියෙන්නේ. සහ අපේ තියෙන ලීඩ් ටයිම් එක කියන්නේ ඕඩර් එකක් හම්බුන තැන ඉඳලා ගණුම්කරුවා වෙතට යන කාලේ ඉතාම කුඩා කාලයක් ඇතුළත අපිට ඒ ඩිලිවරි කරන්න පුළුවන් තියෙන ඒ වාසිය අපිට තියෙනවා. මොකද අපි අපේ ලංකාව ගත්තම මේ ලෝක සිතිනේ පිළිලා තියෙන ඉතාම වැදගත් ස්ථානයක්. බටහිර කලාපයත් චීනයත් අතර මැද තමයි පිළිලා. ඒතර අපේ අමුද්‍රව්‍ය අපි චීනෙන් අරගෙන දවස් 10ක් 14ක් අතරට නැවගත වෙලා ලංකාවට ඇවිල්ලා අපේ නිපියු ඇඟලුම් ආයි බටහිර කලාපයට යවන්න දවස් 20ත් 25ත් අතරට යවන්න පුළුවන් හැකියාව අපිට තියෙනවා. ඒ දේවල් එක ගත්තම අපිට එතන ලොකු වාසියක් ලංකාවේ තරඟකාරීත්වයේ ඒ රටවල් එක්ක අපිට එකට එක යන්න එතන ලොකු මේකක් තියෙනවා. සහ ජානක කිව්වා වගේ කම්ප්ලයන්ස් සහ සදාචාරාත්මක භාග ethical practices එල අපි ගොඩක් ඉස්සරහින් ඉන්නේ ලංකාව අනිත් රටවල් එක්ක සංසන්දනය කරාම especially garment without guilds කියන්නේ එක අපේ සියලුම ආයතන මම දන්න හැටියට ඒක අනුගමනය කරනවා. ඒ කියන්නේ garment without guild කියන්නේ වරද රහිත ඇඟලුම් කියන්නේ. ඒක අපි ගොඩාක් දුරට ඒක අපි මේන්ටේන් කරනවා. හැබැයි අනිත් පැත්තෙන් ගත්තම මේ තරඟකාරීත්වයට තියෙන අපේ ගැටලු ගැන අපි කතා කරොත් එහෙම ලංකාවේ අනිත් රටවල් එක්ක සංසන්දනය කරන අපේ නිවාඩු වැඩි. ලොකු එකක් තියෙන අපේ මාසෙට තියෙන නිවාඩු ගන්න වැඩි. ඊට අමතරව මම දන්න හැටියට සමස්තයක් වශයෙන් ගත්තොත් ඔක්කොම ෆැක්ටරි වල මේ සේවකයන් වැඩට පැමිණීමේ ප්‍රතිශතය ඉතාම ඉහළ තැනක තියෙනවා. වැඩට නොපැමිණීමේ 10%ක අගයක් විතර අපිට ගන්න පුළුවන් ඇවරේජ් එකක් හැටියට ගත්තම ගොඩක් ආයතන වල ඒ ගැටලුවට මුහුණ පාන. ඒකත් එක්ක අනිත් පැත්තට ගත්තම අපේ මේ තරඟකාරීත්වයට තවත් අමාරු දෙයක් තමයි අපේ තියෙන මේ ඉහළ උද්දමනය. ඉන්ෆ්ලේෂන් එක ලංකාවේ තියෙන. ඒතර අපේ ප්‍රයිසින් කරන්න ගියාම අපි ඇඟලුම් මිල කරන්න ගියාම එතනත් අපි ලොකු ගැටලුවකට එනවා. මොකද චීනයේ ඊටාම අඩු මුදලකට ඇඟලුම් මිල කරන්නේ. ඒතර අපි ඒකත් එක්ක තමයි අපි කම්පීට් කරන්නේ. කම්පිටිෂන් එක තියෙන චීනය, ඉන්දියාව වගේ රටවල් එක්ක තමයි ඒ තියෙන්නේ. ඉතින් එතනදී ඉහළ උද්දමනය නිසා අපිට ලොකු ගැටලුවක් එනවා මේ ඒ ප්‍රයිසින් වල. දැන් ඩොලර් එක ගත්තම දැන් 185 වගේ යන්නේ ඩොලර් එක රුපියල්. ඉතින් චීනයේ ඉන්දියාවේ
ඇවිල්ලා අමුද්‍රව්‍ය ඒගොල්ලෝ ඒගොල්ලන්ගේම රටේ හදා ගන්නවා ගොඩක්. කියන්නේ 90%කට එහා ඒක කරනවා. බංග්ලාදේශයේ වැටුප් ඉතාම අඩුයි සහ එහි ගොඩක් සේවකයෝ ඉන්නවා. ඒතකොට චීනය ගත්තම එහි වැටුපුත් අඩුයි, අමුද්‍රව්‍යත් නිෂ්පාදනය කරනවා සහ කාර්යක්ෂමතාවයත් ඉතා ඉහළයි. ඉතින් මේ ඔක්කොම එක තමයි අපි මේ තරඟකාරීත්වය කොහොමද කියලා එකට එක තියාගෙන යන්නේ. ඒ හේතු තමයි ඒක. එතකොට ඔබ ආපු අනිත් ප්‍රශ්නේ ඇවිල්ලා ඔබ ආපු මට ඒක කියන්න පුළුවන්. අපි දැනට තියෙන වෙළඳපොළට අපේ සැපියුම් ප්‍රමාණය වැඩි කරනවද නැත්නම් අපි අලුත් වෙළඳපොළවල් සොයාගෙන යනවද කියන කාරණය. දැන් අපි මේ ජෑෆ් කියන මණ්ඩලයත් එක්ක කියන්නේ අපි සියලුම ඇඟලුම් ආයතන ඉන්නේ ඒක යටතේ. ඒකත් එක්ක අපි ඇත්තටම බලන්නේ අපි අලුත් මාකට්ස් තමයි දැන් හොයාගෙන යන්නේ. මොකද දැන් හැමෝම අපි දැන් අපේ ප්‍රැක්ටිස් එකකදී පුරුද්දකදී අපි සප්ලයි කරේ ඇමරිකාව, යුරෝපයේ ඒ වගේ ලොකු රටවල් වලට. ඒ දැන් අපි අනිත් රටවල් වලට දැන් මම දන්න විදිහට ඉන්දියාවට අපි මෙහෙන් ලංකාවෙන් ඉන්දියාවට අඳුන් යවනවා ගොඩක්. ඉතින් ලොකු කෝටා එකක් දීලා තියෙන. ඒ කෝටා එක මේ හැම අවුරුද්දෙම මදි වෙනවා. ඒ කෝටා එකට ගොඩාක් කට්ටිය මාර විදිහට මේ රණ්ඩු වෙනවා කෝටා ගන්න. ඒ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් ඉන්දියාවට ගොඩක් යනවා. ඒතකොට ඩුබායි වලට මම දන්නවා ගොඩක් යනවා. ඉතින් ඒ වගේ දැන් වෙන්දට අහපු නැති රටවල් වලට දැන් ගොඩක් අලුත් මාකට්ස් ඕපන් වෙගෙන යනවා. යුරෝපයේ ඊස්ටර්න් යුරෝපියන් කන්ට්‍රීස් වලට ගොඩක් ඔපචුනිටිස් ගොඩක් මේ අපිට අවස්ථාවල් තියෙනවා සප්ලයි කරන්න. ඉතින් දැන් ආයතන පොඩි ලොකු වොලියුම් නෙමෙයි, ලොකු ක්වොන්ටිටිස් නෙමෙයි, පොඩි ඕඩර්ස් වලින් පටන් ගන්න තියෙනවා මේකට යන්නේ. ඉතින් මම හිතන්නේ අර යුරෝපීය අර මහා බ්‍රිතාන්‍ය හෝ ඇමරිකාව වගේ රටවල්ට සප්ලයි කරන එක හැමම තියෙන්න ඕනේ. ඒ ඇරෙන්න අනිත් මාකට්ස් අපි ගිහින් අත්දැකලා බලන්න කොහොමද කියන එක. ඒ දෙකම තියෙනවා. අලුත් රටවල් හොයාගෙන අලුත් මාකට් හොයාගෙන යන්නත් ඕනේ. අපි තියෙන රටේ තව හුඟක් දේවල් කරන්න දේවල් තියෙනවා. ඉංගලන්තේ ගත්තද ඇමරිකාව ගත්තද හුඟක් දේවල් කරන්න තියෙනවා. නැවත අපිට නැති වෙච්ච මාකට් අපි ගත්තොත් දින අවුරුදු යුරෝපයේ අපි වැඩිපුරම එක්ස්පෝර්ට් කරේ ආනයනය කරේ ජර්මනියට. ජර්මනිය හුඟක් අඩු අපේ අඩු ගණන් කරනවා. ඒ වගේ අපි නැති වෙච්ච රටවලුත් තියෙනවා. ඒ නැති වෙච්ච රටවල් නැවත නගා සිටව ගන්නත් ඕනේ. තියෙන රටවල් ඇමරිකාව ඉංගලන්තේ ගත්තොත් ඒ රටවල තවත් මාකට් ගොඩක් තියෙනවා. සාමාන්‍ය ප්‍රධාන ගණන් කරන අමතරව ගොඩක් ගණන් කරනවා ඉන්න. හැබැයි ඒ කට්ටියගේ ප්‍රමාණය බඩු වෙන්න පුළුවන්. වෙනස් අවස්ථාවේ තියෙන්න පුළුවන්. ඒ තියෙන කට්ටිය නැවත හදාගෙන යනවත් එක්කම අලුත් රටවල් වලට යනවා. අපි පටන් ගන්න දින පෝලන්තයත් එක්ක. පෝලන්ඩ් එක අපි පටන් ගන්න දින එක්ස්පෝර්ට් කරන්න සුළු වශයෙන් පටන් ගන්න. ඒක අමාරුයි. අර වගේ පුරුදු නෑ. හැබැයි අලුත් රටවල් අල්ලගෙන යන්න ඕනේ. මම දන්නේ අපි මේ අවුරුද්දේ අපරාණ සංවර්ධන මණ්ඩලෙත් එක්ක අපි යන්න හිටියා එක්සිබිෂන් එකක් ප්‍රංශයේදී පෙබරවාරි මාසෙදී තිබ්බේ. ඒක කොවිඩ් වසංගතයක කැන්සල් වුණා. හැබැයි ඒ කට්ටිය අපිට දීලා දිනවා ඕපන් ප්ලැට්ෆෝම් එකක්, ඕපන් මාකට් ප්ලේස් ප්ලැට්ෆෝම් එකක් දීලා දිනවා. ඒ තුලින් අපි දැන් කස්ටමර්ලා කතා කරනවා. ඒක අපිට අර මේ මඩම් වගේ රෝංගි මනක වගේ e-commerce උත් ඒකෙත් තියෙනවා. දැන් ඒක ඕපන් ප්ලැට්ෆෝම් එකක්. ඒක රෙජිස්ටර් වෙලා අපිට පුළුවන් අපේ ෂෝරූම් එකක් දාන්න. අපේ ෂෝරූම් එකක් දාන්න පුළුවන්. අපේ හැකියාවල්, අපේ ෆැක්ටරි, අපේ වීඩියෝස්, ෆැක්ටරි සියලු දේම දාන්න. අපි හිතන නැති වුණාට ඒගොල්ලන්ට ඕන බය කරන ඒකට ගිහිල්ලා රෙජිස්ටර් වෙලා අපේ ෆැක්ටරි එක බලන්න පුළුවන්. බලලා ඒ මොකක් හරි අවස්ථාවක් තියෙනවා ඒකට කෙලින්ම අපිට ඊමේල් කරන්න පුළුවන්. මැද ගණන් කරුවෙක් ඇත්තම නෑ. කෙලින්ම අපිට ඊමේල් කරලා ගන්න පුළුවන්. ඒක e-commerce අර ඩිරෙක්ට් අපි business to customer ගියාට මේක business to business එකක්. වෙන රටකින් ගණන් කරනකොට කෙලින්ම මෙතනට ගිහිල්ලා හම්බ වෙන්නේ නැතුව අපිට ඔන්ලයින් කරලා කරන්න පුළුවන්. ඒ වගේම තව එකක් තියෙනවා. මම වැඩිපුර මගේ 80%ක්ම අපනයනය කරන්නේ ජර්මනියට. එතකොට මම රුසියාවටත් අපනයනය කරනවා. ගොඩාක් කට්ටිය ගොඩාක් ආයතන දන්නේ මේ දැන් සාමාන්‍යයෙන් බ්‍රිතාන්‍ය වගේ ඔක්කො ඇමරිකාව වගේ ගත්තම ලොකු බයර්ලා ඉන්නවා. ලොකු ගණන්කරු ඉන්නවා. ඒනට ඒගොල්ලන්ගේ පේමන්ට් ටර්ම්ස් ගත්තම ඒ කියන්නේ මුදල් ලබාගෙන ගත්තම සමහරවිට මාස 3ක ක්‍රෙඩිට් ෆැසිලිටි ඉල්ලන කට්ටිය. ඒ වගේ බය දැන් මේ රටවල් වල ගොඩාක් මම දැකලා තියෙන මේ ප්‍රශ්නේ නැහැ. මේ පොඩි මාකට්ස් තියෙන රටවල ගියාම මුදල් අපි මෙහෙන් කන්ටේනර් එක දාපු ගම අනිත් පැත්තෙන් මුදල් ඇවිල්ලා අපිට. ඉතින් ඒ වගේ ගොඩාක් මේ පහසුතාවල වාසි තියෙනවා මේ පොඩි මාකට්ස් වලට අප්‍රෝච් කරලා. හොඳයි, අපි කතා බහ කරමින් සිටින්නේ අපේ ඇඟලුම් ශාස්ත්‍රය සහ ලෝකය පිළිබඳව. අපි කොයිතරම් දුරට
ඉදිරියේදී අපේ ඇඟලුම් ශේෂ්ත්‍රය ජාත්‍යන්තරයට ගෙන යනවාද ඒ සඳහා අපි ක්‍රමෝපායන් විදිහට කොහොමද අපි සකස් වී තිබෙන්නේ මොනවද අපේ බලාපොරොත්තු මොනවද අපේ ඉලක්කයන් අරමුණු මේවා කොහොමද අපි සාක්ෂාත් කරගන්නේ කියන කාරණය පිළිබඳව. අද හැරවුම් ලක්ෂයෙන් කතා බහ කරමින් සිටිනේ ලංකාවේ ඇඟලුම් ශේෂ්ත්‍රය පිළිබඳව සහ එය අපේ රටේ ආර්ථිකයට දක්වන්නා වූ දායකත්වය ඒ වගේම ශ්‍රම බලකායට දක්වන්නා වූ දායකත්වය ඒත් එක්කම රටේ පුද්ගල සංවර්ධනයට දක්වන්නා වූ දායකත්වය සහ ජාත්‍යන්තරයේ තුල අපි අපේ රටේ නම තබන්නට ඇඟලුම් ශ්‍රේෂ්ත්‍රය දක්වන්නා වූ දායකත්වය. අපි කතා බහ කරමින් සිටියා වර්තමානයේ ඇඟලුම් ශ්‍රේෂ්ත්‍රයට තිබෙනා වූ අභියෝග ගෝලීය ප්‍රවණතාවයන් ඒ වගේම ආසියානු කලාපය තුල අපේ තරඟකාරීත්වය ඒ වගේම ඵලදායීතාවය මානව සම්පත තවදුරටත් අපි කාර්යක්ෂම කරන්නේ කෙසේද කියන කාරණය මෙවැනි කාරණා පිළිබඳව සැකවෙයි. අපි අවසන් වටේදී කතා බහ කරන්නට සූදානම් වන්නේ තවත් අවුරුදු 10කින් 20කින් 30කින් ලෝකයේ ප්‍රබලම ආර්ථික කලාපය බවට පත්වෙන අපි මේ ජීවත් වෙන ආසියානු ශාන්තිකර කලාපය තුළ අපි අපේ ඇඟලුම් කර්මාන්තය ස්ථානගත කරන්නේ කොහොමද කෙසේද කොහෙද කියන කාරණය සම්බන්ධයෙන්. ඊට කලින් මම කැමති මේ වටේදී කතාව ආරම්භ කරන්නට ජනක බොතේජු මහත්මයා දැන් කොයිතරම් දුරට තිරසර සංවර්ධනයක් කරා යන්නට අපි උත්සාහ කරත් එහෙම නැත්නම් අපේ වෙළඳ නාමයන් ලෝකේ ප්‍රබල නැත්නම් ප්‍රසිද්ධ වෙළඳ නාමයන් බවට පත් කරන්නට උත්සාහ කරත් සමහරක් කරුණු කාරණා තිබෙනවා ඔබලාටත් පාලනය කර නොහැකි ඔබලා විසින් ඒ අදාළ පාර්ශවයන්ගෙන් ඒ පිළිබඳව ඉල්ලීම් කළ යුතු. මම හිතනවා රාජ්‍ය ප්‍රතිපත්තීන් රාජ්‍ය ආර්ථික ප්‍රතිපත්තීන් සහ බදු ප්‍රතිපත්තීන් කියන කාරණේ පිළිබඳව කතා බහ කළාමත් ඇඟලුම් කර්මාන්තය තුළ මම හිතන්නේ මේ පිළිබඳව ඔබලාට යම් පැමිණිලි අදහස් යෝජනා චෝදනා ඇති. ඔබ මම හිතන්නේ මේ පාර මේ බජට් එකෙන් කියලා තිබ්බා බදු ප්‍රතිපත්තිය තව අවුරුදු 5කට වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒ බලාපොරොත්තු වෙනවා ඒක කියපු විදිහට වෙනවයි කියලා. ඒ අනිත් පැත්තෙන් රාජ්‍ය ප්‍රතිපත්තියයි ආණ්ඩුවේ ශක්තිමත් ආණ්ඩුවක් තියෙන එකයි නායකත්වයයි අවශ්‍යයි පිට ගැනුම් කරන ලංකාවට වැඩිපුර ගැනුම් කරන ගෙන්ව ගන්නයි යඩුකර ආයෝජනය කරන්න. අපිට ඇඟලුම් ශේෂ්ත්‍රයේ විශේෂයෙන්ම රෙදි නිෂ්පාදන අංශයේ අපිට අවශ්‍යයි ඉන්වෙස්ටර් ලංකාවට ගෙන්න ගන්න. ඒකේ රාජ්‍ය ප්‍රතිපත්තියයි රාජ්‍ය ආණ්ඩුවයි නායකත්වයයි අපි ශක්තිමත් තියෙනවා. ඒක ලොකුවට බලපාන දෙයක් තමයි අපිට අපේ ලෙවල් එකෙන් කරන්න බෑ ඒක. ඒක අනිවාර්යයෙන්ම ආණ්ඩුවේ ශක්තිමත්භාවය ආණ්ඩුව නායකත්වය ඉතල දීලා ප්‍රතිපත්ති එක විදිහට තියෙනවා. එක ලයින් එකට තියෙනවා. ඒ ටික තියෙනවා නම් අපිට පිටරට ගැනුම් කරන ලංකාවට ගෙන්න ගන්න පුළුවන් පිටරට ආයෝජකයන් ලංකාවට ගෙන්න ගන්න පුළුවන් විශේෂයෙන්ම රෙදි නිෂ්පාදනයේ තබාන්විත නිෂ්පාදන ඇඟලුම් වලට සම්බන්ධව. මොකද දැනට අපි ලංකාවේ දල නිෂ්පාදනයෙන් 7%ක ඇඟලුම් කර්මාන්ත ඇඟලුම් ක්ෂේත්‍රය අපි 7%ක මේකක් යනවා. ඒ වගේම අපි 100 කර්මාන්ත අපනා ඇතුලින් 59ක දායකත්වයක් අපි ඇඟලුම් ක්ෂේත්‍රය දරනවා. අපේ බලාපොරොත්තු මේක තව ඉදිරියට අරන් යන්න ඕනේ. තව ඉදිරියට අරන් යන්න. ඒ අරන් යන්න අනිවාර්යයෙන්ම අපිට අපේ සේවක පිරිසගේ සේවකයන් ඉදිරියට එන්න ඕනේ. අපි ඉදිරියට ගන්න ඕනේ. ඉදිරියට එනවා ගමන් අපිත් ගන්නවා අපි ව්‍යවසායවලදී කම්පැනි අයිතිකරු වශයෙන් අපි සේවකයන් ඉදිරියට ගන්න ඕනේ. අපේ කර්මාන්ත ඇතුළේ ගත්තොත් අපේ ඉන්නවා සෑහෙන ස්ටාෆ් එකක් ඉන්නවා. සෑහෙන සීනියර් මැනේජ්මන්ට් එකක් ඉන්නවා. පහළ ලෙවල් එකෙන් පටන් අරන් ඉදිරියට ආපු කට්ටියක් ඉන්නවා. අද අපේ මම කියන්න කැමති අපේ ඩිරෙක්ටර් CEO ගත්තොත් ඔහු ෆැක්ටරි එකේ මේ ක්ලාක් ලෙවල් එකෙන් පටන් ගත්ත පුද්ගලෙක්. අපි තව ඉන්නවා සුපර්වයිසර්ලා ඉන්නවා මැනේජර්ලා ඉන්නවා. ඒ වගේ ගොඩක් ඉන්නවා. ඒ වගේ අපි සෑහෙන උදව්වක් දෙනවා වැඩ කරන සේවකයන්ට ඉදිරියට යන්න. ඒකට ඉදිරියට යන්න උදව්ව කියන්නේ කර්මාන්තශාලාවේ ඇතුළ වෙන්න පුළුවන් එළිය වෙන්න පුළුවන්. සමහර කට්ටිය පිටස්ලා උදව් කරනවා. අපේ ඉන්නවා ඒ ගමේ හිටපු පුද්ගලෙක් ඉස්සර ඩ්‍රයිවර් කෙනෙක්. අද එයා තමයි අපේ කැන්ටිම දුවන්නේ අපේ ට්‍රාන්ස්පෝර්ට් කරන්නේ. ඒ වගේ අපේ ඉන්නවා ඒ වගේ මට කතා ගොඩක් තියෙනවා ෆැක්ටරි ඇතුළේ කියන අපි අපේ සේවකයන්ව මම ඉංග්‍රීසියෙන් කියන එම්පවර් කියලා බල ගන්න ඕනේ. බල ගන්නලා අපි ඉදිරියට අරන් තියෙනවා. අපි ඉදිරියට අරගෙන ඒගොල්ලන්ට වෙනස් දැකීමක් තියෙනවා. ඉතින් මම දන්නේ අපේ ඇඟලුම් ශාස්ත්‍රය වැඩි කරන්නත් ඒ වගේම ළමයින්ට මේ ඇඟලුම් ශාස්ත්‍රයේ වටිනාකමක් දෙන්න අනිවාර්යයෙන්ම අපි බලගන්නේ තරුන් අපි ඉදිරියට යනවා. මොකද හුඟක් කර්මාන්තශාලා එතන ඉන්නවා. ඒක තවත් වැඩියෙන් කරෙන්න ඕනේ. ඒ වගේම තව ඒගොල්ලන්ගේ තුලින් තව සුළු කර්මාන්ත පටන් ගන්න පුළුවන්.
අපේ අයින් වෙලා ගිය රිටයර් වෙච්ච කට්ටිය සුළු කර්මාන්ත පටන් ගන්න තියෙනවා ඇඟලුම් ශේෂ්ත්‍රයේ. සුළු කර්මාන්ත පටන් ගන්න සමහර කට්ටිය අපිට සැපයුම් කරුත් වෙලා තියෙනවා. පොඩි දේවල්. සමහර කට්ටිය පොඩි සබ් කොන්ට්‍රැක්ට් ෆැක්ටරි දාලා තියෙනවා. ඒ කට්ටිය අපිට සන්තෝෂයි අපිත් එක්ක ඉගෙනගෙන අපේ දැන් පොඩි මැෂින් 10 15 සබ් කොන්ට්‍රැක්ට් ෆැක්ටරි දාලා අපිටම සැපයුම් කරු වෙලා තියෙනවා සමහර අවස්ථාවල. මම හිතන්නේ ඒ බලගැන්වීම තුළින් ලොකු ජයග්‍රහණ කරන්න පුළුවන් මේ ඇඟලුම් ශේෂ්ත්‍රයේ. චරමත්ම දැන් මට තියෙන ඊළඟ ප්‍රශ්නේ දැන් ඇත්ත දැන් ඔබ වැනි ව්‍යාපාරිකයෙක් කරා ඔබ වැනි ශක්තිමත් ඇඟලුම් කර්මාන්ත හිමියෙක් කරා ඔබට නොයෙකුත් විදිහේ සැපයුම් ලබා දෙන සැපයුම් කරුවන් බවට කුඩා පරිමාණයේ සැපයුම් කරුවන් බවට පත් වෙන්නට පුළුවන් අය ඉන්නවා මේ ශේෂ්ත්‍රයත් එක්ක ඈඳිලා ඔවුන්ට ආදමක් ලබා ගන්නට පුළුවන්. හැබැයි ඊළඟ කාරණය වෙළඳපළ දේශීය වෙළඳපළ අපි ලෝකල් මාකට් එක. ඒතර මේ ලෝකල් මාකට් එක අපි දැන් නිකන් කතා කරොත් එහෙම කවුරුත් කතා කරන දෙයක් තමයි මේ පමුණුව. මේකේ රෙදි කිව්වොත් අපේ දේශීය පාරිභෝගිකයාට පහසු මිලට ගන්න පුළුවන් තැන් බවට පත් වෙලා තිබෙනවා. ඒ වගේම තව ඊට වඩා ඉහළ වෙළඳපොළවලුත් තියෙනවා රට ඇතුලේ. මේ රට ඇතුලේ වෙළඳපොළත් ශක්තිමත් කරන්නට අවශ්‍යයි නේද? ඔබ වැනි ව්‍යවසායකයන්ගෙන් අපි බලාපොරොත්තු වෙන රට ඇතුලේ වෙළඳපොළ ඒ වෙළෙන්දන්ගේ ආර්ථිකය, ඔවුන්ගේ සමාජ තත්ත්වය, ඔවුන්ගේ ප්‍රතිරූපේ නංවා ගැනීමට අපේ අත් වශයෙන්ම අපි අපරායන අංශයත් ලෝකල් වෙළඳපොළ වෙන් කළ වෙනකන් මොකද ඒක යම්කිසි රටක නීතියක් තියෙනවා අපිට අපනයන කරන වශයෙන් අපිට සුළු ප්‍රමාණයක් විතරයි එළියට ගන්න පුළුවන්. ඒකට ටැක්ස් එක ගවන්න තියෙනවා. යම්කිසි ප්‍රතිපත්තියක් තියෙනවා. ඒ විදිහට යන්න ඕනේ. ඒකින්ද අපි අපනයන කරුවා ඒ අංශයෙන් අපිට ලෝකල් වෙළඳපොළ කරන්න බෑ. පමුණුව පටන් ගත්තේ අපනයන කරුවගේ ඉතුරු ඇඳුම් දාලා රෙදි දාලා. හැබැයි අද පමුණුවත් අමුතුම බිස්නස් එකක් කරලා ඒගොල්ලන් රෙදි ඉම්පෝට් කරනවා. ඉන්දියාවෙන්, බංග්ලාදේශයෙන්, වියට්නාමයෙන් ඒගොල්ලෝ රෙදි ඉම්පෝට් කරනවා. ඒගොල්ලන් රෙදි එතන හදන ඇඳුම් හදනවා. එතන වෙනම බිස්නස් එකක් පටන් ගන්න තියෙනවා. ඉතින් පමුණේ ඉන්න අපේ ෆැක්ටරි වල හුඟ දෙනෙක් බිස්නස් කරනවා දැන්. ඒගොල්ලන් කට්ටිය ඒගොල්ලෝ ඒක වෙනම ආර්ථික පටන් ගන්න තියෙන අපරාධ ශේෂ්ත්‍රත් එක්ක නෙමෙයි. ඒක වෙනම ඒගොල්ලන් රෙදි ඉම්පෝට් කරලා ඒගොල්ලෝ රෙදි මේ කරලා ඒක අමුතු ආර්ථිකයක් තියෙනවා. දැන් අපේ කර්මාන්ත ආයතන ඇතුළේ අපි වෙනම අපේ ඇසෝසියේට් කම්පැනියක් තියෙනවා. අපි ලෝකල් මාකට් එකේ වැඩ කරන කම්පැනියක් තියෙනවා. ඒ තුලින් අපි නිෂ්පාදනය කරලා අපි ලෝකල් මාකට් එකට බඩු දානවා. ඒක වෙනම ඒක අපේ අපනයන වෙන කර්මාන්තශාලාවයි. අපි ඒක ලෝකල් මාකට් එකට අපි බඩු දානවා. මොකද ඔබ කිව්වා වගේ ලෝකල් මාකට් එකත් නැගින මාකට් එකක්, අලුත් මාකට් එකක්. ඒක සෑහෙන දැන් ඉස්සර ගත්තොත් හුඟක් මේ කොළඹ දින කඩසාප්පු වලට ඇඟලුම් පිට රටින් බැගේජ් වශයෙන් ඇවිල්ලා හරි කොහොම හරි ඇවිල්ලා තමයි ඔලු දැම්මේ. අද බැලුවොත් ලේබල් තියෙන ඔක්කොම රංග ගහලා ඔක්කොම ලස්සන හදලා තියෙනවා. හැබැයි 100ට මම හිතන්නේ 75ක ලංකාවේ හදපු තියෙනවා. 70% මේක ඇඟලුම් ක්ෂේත්‍රයේ ව්‍යාප්තියක්. මොකද ඇඟලුම් ක්ෂේත්‍රයේ හිටපු මහාන කට්ටිය, මැනේජර්ලා, සුපර්වයිසර්ලා තමයි දැන් ගිහිල්ලා ඒගොල්ලන්ගේ පොඩි කර්මාන්තශාලා පටන් අරගෙන ඒගොල්ලන් නිෂ්පාදනය කරන මොකද ඇඟලුම් ක්ෂේත්‍රයේ ඉගෙන ගත්ත ප්‍රමිතිය ලෝකල් මාකට් එකට තරග ගිහලා තියෙනවා. ඉතින් අද මාකට් එකේ ඉහළ ප්‍රමිතියක් තියෙන ඇඟලුම් නිෂ්පාදනය වෙන්නේ ඉස්සර ඇඟලුම් ක්ෂේත්‍රයේ ඉඳලා තමන් බලගන්නලා ඉදිරියට ආපු කට්ටියක් ඉන්නවා. මේකෙන් ලොකු ආර්ථිකද කෙලින් දායක නැතුණත් ඒක මේ වෙන දායකත්වයක් එක්ක ඇතුළේ ඉදිරියට ඇවිල්ලා තියෙනවා ඒක. මම ඔබ අහපු ප්‍රශ්නෙට ඔය දේශීය ඇඟලුම් ගැන මම හිතන්නේ පමුණුව අරගත්තොත් ඒක වැරදි. මොකද පමුණේ ජානක මහත්තයා කිව්වා ගොඩක් තියෙන ආනයන කරපු රෙදිපිලි. අපේ ලංකාවේ ගිය අවුරුදු 5ට ගත්තම ගොඩක් අලුත් බ්‍රෑන්ඩ්ස්, ඒ කියන්නේ අලුත් ඩිසයිනර්ස්ලා, අලුත් ෆැෂන් ඩිසයිනර්ස්ලා අලුත් බ්‍රෑන්ඩ්ස් දැන් ගොඩක් පටන් ගන්න තියෙනවා. ඒකට තනිකර ඒ නිෂ්පාදනය කරන්නේ ලංකාවේම තියෙන ඇඟලුම් කර්මාන්තශාලාවෙන් තමයි ඇඳුම් නිෂ්පාදනය වෙන්නේ. මේ පොඩි මේ ක්වොන්ටිටි වෙන්න පුළුවන්. ඒ කැලි 20 50 ඒ වගේ ක්වොන්ටිටි වලට ගොඩාක් දැන් ලේබල් තියෙනවා. ඔය ඊ-කොමර්ස් ප්ලැට්ෆෝම් වල අලුත් බ්‍රෑන්ඩ්ස් ඇවිල්ලා තියෙන ගොඩක්. ඒවා විදේශීය දැන් අපි මෙහෙන් ඔය යවන ලොකු බ්‍රෑන්ඩ්ස් වලට හා සමාන ක්වොලිටියට ගුණාත්මක භාවයට ඒ ඇඟලුම් තියෙනවා. ඒකට අනිත් දේ ඇවිල්ලා මට එකතු කරන්න ඕනේ දැන් මේ කොවිඩ් වසංගතයේ ආපු කාලේදී දැන් තහනම් කරලා තින්නේ රෙදිපිඩිය ආනයනය කරා. ඒකට ඒකෙන් අපේ දේශීය ඇඟලුම් ශාස්ත්‍රයට ලොකු දායකත්වයක් දෙනවා මේ ඇඟලුම් කර්මාන්තශාලා. මොකද ගොඩක් ආයතන වලට ඕඩර්ස් නැතුව ගියා. ඒකින් උනේ මේ ලෝකල් දේශීය ඇඟලුම්
මේ රීටේල් මාකට් එකට අපේ ඇඟලුම් කර්මාන්තශාලා ඒකට සප්ලයි කරන්න පටන් ගත්තා. ඉතින් දැන් ලොකු දෙයක් වෙනවා. දැන් රෙදිපිලි ලංකාවෙම අරගෙන ලංකාවෙම නිබඳ රෙදිපිලි අරගෙන ලංකාවේ මාකට් එකට මහාන තත්ත්වයකට දැන් ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ ඒක හොඳයි. ඒක ලොකු දෙයක්. ඒක ඉස්සරහට කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. තමික මහත්මිය ඔව් කොවිඩ් වසංගතය හමුවේ ඇත්තටම අපිට VOI කියනොත් EDB කියන අප්‍රූවල් එකක් හම්බුණා. අපිට අපනයනය කරන්න පුළුවන් ප්‍රතිශතයකට අපිට ලෝකල් මාකට් දාන්න පුළුවන් පොඩි ප්‍රතිශතයයි තිබුණේ. නමුත් ඊට වඩා වැඩි ප්‍රතිශතයක් අපිට ලංකාවේ ලෝකල් මාකට් එකටත් මහන්න පුළුවන් කියන අප්‍රූවල් එකක් අපිට හම්බුණා. ඒකෙන් අපිට ලෝකල් මාකට් එකටත් මහන්න පුළුවන් කමක් ලැබුණා. ඉතින් ඇත්තටම ඔන්ලයින් සිස්ටම් එකෙන් සෑහෙන අපි ලෝකල් මාකට් එකෙත් බඩු අලෙවි කරන්න රෙදිපිලි අලෙවි කරන්න ප්‍රවණතාවයක් ඇති වුණා. තමික මහත්මිය දැන් අපි කතා කරනකොට මම මේ වටේ ප්‍රවේශය ලබා ගත්තේම තව අවුරුදු 10ක් 20ක් 30ක් එහාට කොහොමද ඇඟලුම් ශ්‍රේෂ්ඨයේ අනාගතයේ රඳා පවතින්නේ කියන කාරණේදී එහිදී එන ප්‍රශ්නයක් තිබෙනවා. මේක ඇඟලුම් ශ්‍රේෂ්ඨයට පමණක් නොවේ බොහෝ ශ්‍රේෂ්ඨවලට ආපු ප්‍රශ්නයක්. ඒ තමයි පුහුණු ශ්‍රමිකයා රඳවාගන්නේ කෙසේද? ඊළඟට අලුතින් ශ්‍රමිකයන් බඳවාගන්නේ කෙසේද? අනාගතයේදී ශ්‍රම බලකාය කොයි වගේ වේද කියන කාරණේ. මේකට කොහොමද අපි නවීනත්වයට එක්ක මුහුණ දෙන්නේ ඉස්සරහට? මේ ශ්‍රේෂ්ඨයේ රැකියාවකට මං එන්න ඕන කියන කැමැත්ත ඇති කරගන්නට. ඇයි මං ආයුත්තේ කියන කැමැත්ත ඇති කරගන්නට? කොහොමද? ඒත් එක්කම අනිත් පැත්තේ මේ ශ්‍රේෂ්ඨය තුළ අලුත් ව්‍යවසායකයන් නැති කරන්නේ කොහොමද කියන කාරණේ. මෙතුමාත් කලින් කතා කරා මේ තාක්ෂණය අවශ්‍යයි කියන එක. හැබැයි මේ තාක්ෂණය කියලා කියන එකෙන් 100%ක්ම ශ්‍රම බලකාය අවශ්‍ය වෙන්නේ නැහැ කියන තැනට අනුගත කරගන්න බෑ. ඒ කියන්නේ ශ්‍රම බලකාය අපිට හරි ශ්‍රමය ඉදිරියටත් අවශ්‍ය වෙනවා. තව අවුරුදු 20ක් 30ක් ගියත් ඒ ඉදිරි දැක්මටත් මේ ශ්‍රම බලකාය නිවැරදි ශ්‍රම බලකායක් අපිට අවශ්‍ය වෙනවා. එතකොට මේ තැනදී එක එක ආයතනික මට්ටම් වලින් මේ ශ්‍රම බලකාය සපය ගන්න තමන්ට ආවේනික මහන්සියක් දරනවා විශාල කාර්යයන් රැසක් සිද්ධ කරමින්. ඒ වගේම ඇඟලුම් අපනයන ඒකාබද්ධ ඇඟලුම් අපනයන සංසදය ඒගොල්ලොනුත් මේ ඇඟලුම් ක්ෂේත්‍රය වෙනුවෙන් විශාල මෙහෙවරක් ඉෂ්ට කරනවා. මේ ප්‍රතිරූපය නගා හිටවන්න ඇඟලුම් ක්ෂේත්‍රයේ ශ්‍රමිකයින්ගේ වෘත්තිකයින්ගේ මොකද අපි හැමදෙනාම දන්න මේක රහසක් නෙමෙයි. ඇඟලුම් ක්ෂේත්‍රයට නිසි හැමදෙනාම නිර්ලෝභීව කතා කරනවා. ඇඟලුම් ක්ෂේත්‍රයේ දායකත්වය අපනය විදේශ විනිමය මෙරටට ගෙන එන්න කොච්චරක්ද කියන එක ගැන. හැබැයි ඒ නිර්ලෝභීත්වය තියනවද ඇඟලුම් ක්ෂේත්‍රයේ වැඩ කරන ශ්‍රමිකයෙක් නැත්නම් වෘත්තිකයෙක් කෙරෙහි ඒ අය ඉහළ දැක්මකින් පිළිගන්න. එතකොට ඒකට උදාහරණයක් තමයි මේ වෙනකන් ඔය ගාමන් කෑල්ල, ජුකී කෑල්ල ඒ වගේ නිර්වචනයන් හරහා ඒක හැල්ලුවට පත් කරලා තිබීම තුල එතකොට අපිට මේ ශ්‍රමිකයින් මේ ඇඟලුම් ක්ෂේත්‍රය කරා ඇද ගන්න මේ වගේ දේවල් අවහිරතා ඇති කරලා තියෙනවා. ඉතින් අපි දොස්තරවරයෙක් හදන්න, ඉංජිනේරුවෙක් හදන්න ජාතික වශයෙන් ඒ කියන්නේ අධ්‍යාපන මට්ටම් වෙනම සැකසিলা අධ්‍යාපන ආයතන වෙනම සකස් වෙලා ඒ වගේ ගමනක් ගියාට මේ මෙච්චර දායකත්වයක් සපයනවා කියන ඇඟලුම් ක්ෂේත්‍රයට අවැසි නිර්මාණයන් ශ්‍රම නිර්මාණයන් ඉදිරිපත් කරන්න ජාතික වශයෙන් ප්‍රතිපත්තියක්වත් හැදිලා තියෙනවද කියන එකට සාක්ෂි අපිට තාමත් ප්‍රබල සාක්ෂි නැහැ. ඇත්තටම අපේ අධ්‍යාපන ක්‍රමවේදය තුලින් එළියට එන කෙනෙක් ඍජුවම මේ ඇඟලුම් ක්ෂේත්‍රයට සම්බන්ධ කරවන්න මොන වගේ උද්දීපනයක් කරන්න උනන්දු වෙලා තියෙනවද කියන එක අපිට තාමත් පිළිගන්න පුළුවන් මට්ටමක තියෙන දෙයක් නෙමෙයි. ඉතින් මේක හැම දිනාටම තියෙන සමාජ වගකීමක්. කියන්නේ මාධ්‍යයන් ඇතුළු හැම දිනෙකටම තියෙන සමාජ වගකීමක්. අපිට ව්‍යවසායකත්වයේ පිළිබඳව ඔබතුමියට කතා කරන්න පුළුවන්. මොකද ඔබතුමියගේ විෂයට අයිති වෙන කාරණයක් බවට පත් වෙන නිසා කොහොමද අලුත් ව්‍යවසායකත්වයක් නැත්නම් අලුත් කෙනෙකුට ඔය වෘත්තිකයෙකුට ව්‍යවසායකයෙකු බවට පත් වෙන්නට අවශ්‍ය කරන මාර්ගය පෙන්වලා දෙන්නේ කියන කාරණය. ඔහුට දැනුමින් සන්නද්ධ කිරීම, තාක්ෂණ පිළිබඳව දැනුවත් කිරීම, පුහුණු කිරීම කියන කාරණයට සම්බන්ධ අමතරව ඔහු අපි ගෙනියන්නේ කොහොමද අලුත්
ගාමන් ෆැක්ටරි එකක අයිතිකාරයෙක් වෙලා තැනක්. ඇත්තටම මෙම ක්ෂේත්‍රයේ රැකියාවේ නිරත වීම තුල ලබා ගන්න පන්නරය පමණක්ම ඒකට මේ ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒක තමයි මම කිව්වේ මේ ජාතික වශයෙන් මේ හැම දෙයක් කෙරෙහිම ප්‍රතිපත්තියක් ඇති වෙන්න ඕන. දැන් බර්නාඩ් මහත්තයා කිව්වා වගේ එතනදී ඒ කියන්නේ රටක තියෙනවා බදු ප්‍රතිපත්තීන් නීති රාමූන් තියෙනවා. එතකොට ඒ දේවලුත් එක්ක සමහර හිරවීම් තියෙනවා නම් ඒ හිරවීම් වලින් ගලවලා එළියට යන්න පුළුවන් විදිහේ ක්‍රමවේද ඇති කරමින් ජාතික ප්‍රතිපත්තියක් විදිහට මේ දේවල් එලි දක්වන්න ඕන. ඉතින් දැනටත් ඒ කියන්නේ මේ තියෙන අවහිරතා මැද්දේ උනත් එවන් සාර්ථකත්වයට පත් වුණු පිරිස අප අතර ඕනතරම් අපිට අහන්න ලැබෙනවා උදාහරණ විදිහට තියෙනවා. හොඳයි අපි අපේ අයින් ළමෙක් බිස්නස් එකක් පටන් ගන්නකොට ඒ ළමයට අවශ්‍ය වෘත්තීය දැනුම තියෙනවා. හැබැයි බිස්නස් දැනුම බැංකු ණයක් අරගෙන මුදල් පරිහරණය ඒ ටික කියලා දෙන්න කවුරුත් නැහැ. කවුරු හරි සමහරකට අපෙන් අහගෙනත් යනවා. සමහරකට අපි උදව් කරනවා. ඒ වුණාට යම්කිසි ඉන්ස්ටිටියුට් එකක් ජාතික මට්ටමේ මම තනකට ගිහිල්ලා හරි මට මෙහෙම ඇඟලුම් ශේෂ්ත්‍රයක් පටන් ගන්න ඕනේ. මට මේකේ බිස්නස් නොලෙජ් එක කොහොමද ගන්නෙ? මේකේ සල්ලි කොහොමද ගන්නෙ? මුදල් කොහොමද පරිහරණය කරන්න කියන පොඩි තව ඒකේ මොකක් හරි තැනක් යන්න තියෙනවා නම් ඒ කට්ටියට මිස්ටේක් කරලා ඉගෙන ගන්න ඕනේ නැහැ. ඒකෙලින් මෙතන ඉගෙන පටන් ගන්න දුන්න අපේ වෘත්තීය මට්ටමේ කට්ටිය තියෙනවා. කියලා කපල මහලා කරගන්න පුළුවන්. අපේ අර ඉතුරු ටික කරගන්න අත දෙන්න මම හිතන්නේ මම දන්න තරමින් නෑ මේ සානයක් ගිල කරන්න පුළුවන්. හොඳයි. තව එක කාරණයක් මම ඉස්සෙල්ලත් කියන්න හිටියේ එතන දැන් ගොඩක් අපේ කලාපවල මැංගලුම් තියෙන කලාපවල තියෙනවා යූනියන් ඒ කියන්නේ වෘත්තීය සංගම්. ඒ සමහරක් සංගම් හොඳයි. ඒ වලින් ළමයින්ගේ ප්‍රතිලාභ හම්බෙන්න තියෙන දේවල් ළමයින්ව බලා ගන්න ඒ දේවල් ඔක්කොම වෙනවා. ඒ වුණාට දැන් සමහර සංගම් වලින් කතා කරන්නේ ප්‍රතිලාභ ගැන විතරයි. ළමයින්ට ආයතනයෙන් ලැබෙන්න ඕන දේ ගැන විතරයි කතා කරන්නේ. ඉතින් මේ අවස්ථාවේදී ඒ සංගම් එකතු වෙලා බලන්න ඕනේ මේ ළමයා මේ සේවකයාව වැඩි දියුණු කරන්නේ කොහොමද? ආයතනය වැඩි දියුණු කරන්නේ කොහොමද? මොකද ආයතනය පැවතුනොත් තමයි සේවකයාත් පවතින්නේ. ඒතකොට සේවකයාගේ ඉදිරි අනාගතය ගැන මොනවද කරන්න කියන එකත් මේ සංගම් වලින් එකතු වෙලා මේවා කතා කරලා බැලුවොත් මේ සේවකයාට අනාගතයක් මීට වඩා හොඳ අනාගතයක් තියෙයි කියලා මම හිතනවා. හොඳයි රුවන්ගේ මහත්මිය දැන් මේ ප්‍රතිරූප වර්ධනය නැත්තම් ඇඟලුම් ශාස්ත්‍රයේ රැකියාවක් මා කළ යුතුයි. ඒ මට අභිමානවත් රැකියාවක් බවට පත් වෙනවා. මේ තමයි මා තෝරාගත යුතු ශාස්ත්‍රය කියලා. කවුරු හරි පාසල් හැර යන මට්ටමේම තමන්ට විශ්වවිද්‍යාල වරමක් අහිමි එහෙම නැතිනම් තමන්ට වෙනත් උසස් අධ්‍යාපන වරමක් අහිමි වෙන කෙනෙකුට තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න හැරවුම් ලක්ෂයක් බවට මේ පත් කර ගන්නට නම් ඔවුන්ගේ ප්‍රතිරූපයක් ඇති රැකියාවක් බවට මේක පත් කර ගන්නට ඕනේ. අනිවාර්යෙන්ම ඇඟලුම් ක්ෂේත්‍රය කියන්නේ ඇත්තටම ඉතාමත්ම අනගි අවස්ථාවක් මේ ලංකාවේ දැනට අපි දන්නවා 50%කට වැඩිය දායකත්වය අපි ලබා දෙනවා මේ ඇඟලුම් ක්ෂේත්‍රයෙන්. ඉතින් මේ ක්ෂේත්‍රයට පිවිසෙන ඕනෑම කෙනෙක්ට ඉතාමත්ම විශේෂ තැනකට යන්න පුළුවන්. ඉතින් ධම්මිකා මහත්මිය කිව්වා වගේ අපි මේ මැෂින් ඔපරේටර් කියන කාන්තාව ගැන ගත්තොත් ගොඩක් වෙලාවට ඇයගෙන් අපි පටන් ගත්තොත් ඇයට ටිකක් ඇඟිල්ල දික් වෙනවා වැඩි දැන් අපරේල් ඉන්ඩස්ට්‍රි දැන් විතරක් නෙවෙයි කියන්නේ කාලයක් තිස්සෙම ඒක එච්චර හොඳ ප්‍රතිරූපයක් ඇයට හැදිලා නැහැ. ඉතින් අපි මේකේ අපි බලන්න ඕනේ මේ මැෂින් ඔපරේටර් කියන කෙනාගේ කොහොමද ප්‍රතිරූපය අපි ගොඩනගා ගන්න. ඇත්තටම ඇය තමයි දැයේ ජීවනාලිය. ඇය තමයි දිරිය කාන්තාව. අපි කවුරු හිටියත් වැඩක් නැහැ. ඇය තමයි මහන්නේ. ඇය තමයි ඇයගේ දෑංගිලි වලින් ඇගේ මහන්සියෙන් ඇගේ දහඩියෙන් නිම වෙන ඇඟලුම් තමයි මේ අපි පිටරට යවන්නේ. ඉතින් ඇගේ ශ්‍රමය තමයි මෙතනදී ඇත්තටම වටින්නේ. ඉතින් එතන වටිනාකම කියා නිම කරන්න බෑ. අපේ ආයතන උනත් මම සෑම වෙලාවෙම සේවකයන් සමග කතා කරනකොට ඒ සහෝදර සහෝදරයන් එක්ක මම කතා කරනකොට දුවේ පුතේ ඕගොල්ලොන් හින්දා තමයි මේ ආයතනය මෙහෙම අපි කරගෙන යන්නේ. ඔගොල්ලෝ හින්දා තමයි මේ රටේ අපිට මෙච්චර විදේශ විනිමයක් අපි උපයන්නේ. ඒ හැම කියලා අපි ඒගොල්ලන්ගේ ප්‍රතිරූපය නංවනවා. ඒ අපි ඔපරේටර් කෙනෙක් ගත්ත මේ ඔපරේටර් කෙනෙක්ට එතකොට හෙල්ප් කෙනෙක් ඕනේ. ඒගොල්ලන්ට ඔපරේටර් මට්ටමින් ගත්තම හෙල්ප් කෙනෙක් ඉඳලා ගත්තම සෑහෙන උඩකට යන්න පුළුවන්.
එතන ඉඳලා ඒගොල්ලන්ට ෆැක්ටරි එකක් අයිති ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් දක්වාම යන්න පුළුවන් අවකාශය ඒගොල්ලන්ගේ උවමනාව තියෙනවා නම් කැපවීම තියෙනවා නම් අනිවාර්යෙන් එතනට යා හැකිමයි. ඉතින් ලොකු සෑහෙන උදාහරණ තියෙනවා අපේ ලංකාවේ ගත්තම. ඉතින් අනිවාර්යෙන් මම හිතනවා අපි මේ ප්‍රතිරූපය නංවා ගන්න ඕනේ. ඊළඟ අවුරුදු 20 ගත්තනම් අපි මේ ඇඟලුම් ක්ෂේත්‍රය අපි දියුණු කර ගන්න ඕනේ නම් අපිට අනිවාර්යෙන් මේ ඇඟලුම් සේවක සේවිකාවන් අවශ්‍ය වෙනවා. ඉතින් මේ සේවක සේවිකාවන් අපි අවශ්‍ය කරගන්න අපි මේගොල්ලන්ව බඳවා ගන්න මේගොල්ලන්ගේ ප්‍රතිරූපය නංවා ගන්න අපිට සෑහෙන වෙහසක් දරන්න වෙනවා. ඉතින් අපේ වගකීම තමයි අපි සේරම එකතු වෙලා අපි මේගොල්ලන්ගේ ප්‍රතිරූපය නැංවීම පිළිබඳ ඇත්තටම JF එකෙන් එකතු වෙලා අපි ඉමේජ් බිල්ඩින් ප්‍රෝග්‍රෑම් කරනවා. ඒගොල්ලන්ගේ දිරිය කාන්තාවන්ගේ අපි ඒගොල්ලන්ව සෑහෙන උඩින් කියලා තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ව අපි අගය කරනවා. ඒගොල්ලන්ගේ සේවය අපි අගය කරනවා. ඒගොල්ලන් නිසයි අපි අද මෙතන අපේ ලංකාව අද මෙතන ඉන්නේ. ඇයි අපි ලෝකේ හොඳ නමක් ලබලා තියෙන්නේ ඒගොල්ලෝ නිසයි කියන එක තැන ඉන්නවා. ඉතින් සෑහෙන හොඳ ප්‍රතිරූපයක් තියෙනවා කියන එක මට කියන්න පුළුවන්. අනිවාර්යෙන් අපි මේක නගා සිටවන්න ඕනේ. අපි මේ ආකල්පය වෙනස් කරන්න ඕනේ. ගාර්මන්ට් මැෂින් ඔපරේටර් කෙනෙක්ට තියෙන මේ අනිත් කට්ටිය පිටේ ඉඳන් බලන මේ විදිය වෙනස් කරන්න ඕනේ. ඒකට අපි රජයක් විසිනුත් සියලුම ආයතන විසිනුත් සියලුම අපි සියලු දෙනාත් එකතු වෙලා ඒ ප්‍රතිරූපය සෑහෙන වෙනස් කරලා අපි ඒක ගොඩනගලා දෙන්න ඕනේ. එතකොට අනිවාර්යෙන් අපිට මේ ශ්‍රම බලකාය කියන එක හදාගන්න පුළුවන්. මොකද ළමයි නැතුව අපිට මේ ඉන්ඩස්ට්‍රි එක කරගෙන යන්න අමාරුයි. මට ඒකට පොඩි දෙයක් එකතු කරන්න තියෙනවා. ඒ කියන්නේ දැන් ඒක මම කිව්වා ප්‍රතිරූපය නංවන එක මේ අපි හැම දිනාගෙම සමාජ වගකීමක් කියන එක. ඔබතුමා පාසල් මට්ටම ගැන කතා කරපු නිසා මම ඒක එක උදාහරණයක් දෙනවා. පාසල් මට්ටමේ සිටම මේ ප්‍රතිරූපය ගිලිහෙන තැනට පත් වෙන අවස්ථා තියෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් ගෙදර වැඩ දීලා තිබුණාම කරගෙන ආවේ නැති ළමයට පොත දිහා බලලා ගුරුවරයා පොත විසි කරන්නේ ගාමන් තමයි යන්න වෙන්නේ කියලා. එතකොට එතනින් ගම්ම වෙන්නේ මොකක්ද? ඒ කියන්නේ වැඩක් බැරි කෙනෙකුට යන්න තියෙන තැන තමයි ගාමන් කියන එක. ඒකයි මම කිව්වේ ජාතික ආර්ථිකයට මේසා විශාල දායකත්වයක් දෙනවා කියන එක නිර්ලෝභීව හැමතැනම කතා කරාට පාසල් මට්ටමේ ඉඳලම ගමේ නගරේ සමාජයේ ජීවත් වෙන අය කරා එනකනුත් මේ නිර්ලෝභීව මේ පිළිගැනීම දෙන්නේ නැහැ. හොඳයි අපි රන්ත මහත්මයා මේ අවසාන කිරීම අපේ මේ සංවාදයේ දැන් ඔබ මතු කරපු කාරණයක් තමයි අපිට ශ්‍රම බලකාය පිළිබඳව තිබෙනා වූ ගැටලුව සම්බන්ධයෙන් අපිට ඒ සම්බන්ධයෙන් කොහොමද අපි විසඳුමක් හොයාගන්නේ කියන කාරණය මේ වටේදී මේ සියලු දෙනා කතා බහ කරේ ඒ පිළිබඳව ඔබේ යෝජනාව මොකක්ද තියෙන්නේ? මම පෞද්ගලිකව දකින දේ තමයි ප්‍රසන්න දැන් මේ අපිට තියෙන ශ්‍රමය මේ බලකාය මම හිතන්නේ එන්න අඩු වෙනවා මිසක් මම හිතන්නේ මෙතනින් වැඩි වෙයි කියලා. එතකොට ඒකට හරියන්නේ දැන් මේ ශේෂ්ත්‍රයේ රැඳිලා ඉන්න කට්ටිය ඉස්සරහට රැඳෙන්න අපි මේ සීලුම සේවකයන්ට හොඳ පුහුණුවක් ලබා දෙන්න ඕනේ. මේක දැන් මෙතුමිය ජනක මහත්තයා සිල්ව දෙනා කිව්වා වගේ මේ ප්‍රතිරූපය වෙනස් කරලා දැන් ඉන්න කොටස රඳව ගන්න එක. අලුතෙන් ගන්න එක අමතක කරලා ඉන්න කොටස රඳව ගන්න කියන එක අනාගතයේදීත් ඒක නියම් කිසි ප්‍රමාණයක් මේකට එන්න අපි හොඳ පුහුණුවක් ලබා දෙන්න. මේ පුහුණුව මම හිතන්නේ සහතිකයක් එක්ක හෝ මොකක් හරි එකක් එක්ක ඒක අරගෙන තව තැනකට යන්න පුළුවන් තත්ත්වයක පුහුණුවක් වගේ එකක් හරි ලබා දෙන්න මේ ශ්‍රමය ගන්න. එතකොට ඒක එතනින්ම ශ්‍රමයට එක්ක තියෙන ප්‍රශ්න විසඳනවා වගේම අපි ඒකට අනිත් පැත්තෙන් අපේ තාක්ෂණයේ පැත්තෙන් අපි තාක්ෂණය දියුණු කරගන්න. ඉස්සරහට දැන් අපිට ප්‍රශ්නයක් නැතුව ගොඩාක් ෆැක්ටරි දුවගෙන කරගෙන යනවා අලුත් තාක්ෂණය පාවිච්චි කරන්න නැතුව. ඒ වුණාට ඉස්සරහට අපිට අලුත් තාක්ෂණය පාවිච්චි කරන්න වෙනවා. මොකද සමහර මැෂින් එකකින් සේවකයන් දෙන්නේ අවශ්‍ය කරන එක සමහරවිට එක මැෂින් එකකින් අපිට කරන්න පුළුවන් අවස්ථාවක් වෙනවා. මම කියන්නේ තව අවුරුදු 10කට 15කට 20කට විතර ගියාම මේ අඩු ශ්‍රමයෙන් අපි කොහොමද මේ ඇඟලුම් ශාස්ත්‍රය කරගෙන යන්නේ කියන එක දැන් හැමෝම මේකට ලෑස්ති වෙන්න ඕනේ කල්පනා කරන්න.
ඉතින් ඒ දේවල් තමයි එතකොට ඒ දෙයට ගියොත් අලුත් ටෙක්නොලොජි එක අලුත් තාක්ෂණයට ගියොත් මේ එන සේවකයාත් ඒකත් එක්කම තමයි යන්නේ. එතකොට වුණුත් මේ කියන ප්‍රතිරූපය ඉබේම වෙනස් වෙනවා. මොකද මේ තාක්ෂණය ඇවිල්ලා ඉතා ඉහළ තාක්ෂණ මේවා. මේක මැෂිමක් ඔපරේට් කරන්න යන්නේ ඉංජිනේරුවෙකු හා සමාන දැනුමක් ඒ සේවකයාට ලබා ගන්න පුළුවන් මේ අලුත් තාක්ෂණයත් එක්ක. එතකොට මම හිතනවා මේ දෙකම අපිට කරගන්න පුළුවන් මේ අලුත් තාක්ෂණයත් එක්ක ගියාම දෙකම එකට කරගන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අනාගතයේ අනිවාර්යයෙන්ම තාක්ෂණයත් ඔටෝමේෂන් කියන්නේ ස්වයංක්‍රීයව කියලා සිද්ධ ඔටෝමේෂන් යන්න ඕනේ. මම හිතන්නේ මොකද මම කිව්වා වගේ එන්නෙන් ළමයි අඩුවීමක් වෙනවා. මොකද ලංකාවේ බිස්නස් වැඩිනකොට ඉන්නේ ජනගහනත් එක්ක අපිට ළමයි අඩුවීමක් තියෙනවා. අපි ඉදිරි අනාගතයේ තරංකාරිත ඉදිරියට යන්න නම් අනිවාර්යයෙන්ම අපිට තාක්ෂණයත් ඔටෝමේෂන් අවශ්‍යයි. ඔටෝමැටික් මේ අවස්ථාවක් තියෙනවා. එතනට යන්න ඕනේ. අද වශයෙන් අදී මම කියන කැමති අපි කර්මාන්ත ආයතනයක් අතින් අද අපි ආයෝජකෙක් කතා කරගෙන යනවා. අමුතු අලුත් ප්ලාන්ට් එකක් අලුත් ෆැක්ටරියක් පටන් ගන්න ඔටෝමේටඩ් ප්ලාන්ට් එකක්. ඒක තාම සාකච්ඡා මට්ටමේ තියෙන්නේ. මම කියන්න සතුටුයි ඒක සම්පූර්ණ කරන්නෙම මේ රටේ අනිත් ෆැක්ටරි වල වැඩ කරලා එතන රිටයර් වෙච්ච මහතුරු කණ්ඩායමක් සමගම සාක්ෂණ දානවා. ඒකට කිසිම විදේශ දායකත්වයක් නැතුව අපි විදේශ රට මැෂින් ගන්න ගන්නේ. හැබැයි ඒක සම්පූර්ණ කරන්න අපි ඒ අනිත් ලංකාවේ ඉන්න අනිත් මහතුරු ඒ ඔක්කොම ගාමන් ඉන්ඩස්ට්‍රි එකේ ඉඳලා අයින් වෙච්ච කට්ටිය. ඉතින් අර එම්පවරින් කියන එක එතනට එනවා. ඒකට ඉස්සර ඉඳලා දැන් ඒකට දකිනවා ඉදිරිය යනකොට මේක ළමයින්ගේ අඩුපාඩු තියෙනවා. ඒකින්ද මේක අනිවාර්යයෙන්ම අපි තාක්ෂණය ඔටෝමේෂන් පැත්තට යන්න ඕනේ කියලා. ඉතින් අපි දැනට සාකච්ඡා කරගෙන යනවා අලුත් ආයෝජනයක් කරන්න සුළු වශයෙන් ට්‍රයල් රන් එකක් වගේ කරන්න සම්පූර්ණ ඔටෝමේටඩ් ප්ලාන්ට් එකක් වගේ දාන්න ඕනේ. මම හිතන්නේ ඉදිරි අනාගතය බලනකොට අපිට මේක අපේ දැනට තියෙන 157ක තියෙන දායකත්වය අපිට බිලියන 5ක වගේ තියෙන ආදායම වැඩි කරගන්න අනිවාර්යයෙන්ම ඔටෝමේෂන් පැත්තට යන්න ඕනේ. හොඳයි අපි අද ටර්නින් පොයින්ට් තුලින් කතා බහ කරේ ශ්‍රී ලංකාවේ ඇඟලුම් ශාස්ත්‍රයේ හැරවුම් ලක්ෂ්‍ය පිළිබඳවයි. කොයි ආකාරයෙන්ද අපි අනාගතයේදී රටක් විදිහට ඇඟලුම් ශාස්ත්‍රයේ ඉදිරියට යන්නේ, අපේ නාමය කොහොමද අපි ජාත්‍යන්තරයට ගෙනියන්නේ, ජාත්‍යන්තර වෙළඳපොළ අපි ජයගන්නේ කොහොමද, අලුත් තාක්ෂණයත් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද, තව අවුරුදු 20කින් 30කින් අපි බලවත් වෙන මේ අපි සිටිනා වූ කලාපය තුළ අපේ ව්‍යාපාරය අපි පවත්වා ගන්නේ කොහොමද කියන කාරණය පිළිබඳවයි. මේ පිළිබඳව කතා බහ කරන්නට අපි ආරාධනා කළේ බර්නාඩ් පොතේජු ව්‍යාපාරයේ වර්තමාන සභාපති ජනක පොතේජු මහත්මයා. ඒත් එක්කම අපි ආරාධනා කළා ක්‍රිස්ටල් මාර්ටින් ලංකා පෞද්ගලික සමාගමේ මානව සම්පත් හා පරිපාලන සාමාන්‍ය අධිකාරිණී ධම්මිකා සඳසිවිලි මහත්මියට, ඒත් එක්කම අදීම් යුනිෆෝම් ව්‍යාපාරයේ ප්‍රධාන මෙහෙයුම් නිලධාරිණී රුවන්ගී ප්‍රනාන්දු මහත්මියට සහ එස්ටිලෝ ඇපරල්ස් ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ රන්ත තිසේරා මහත්මයාට බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාටම අපේ ආරාධනය පිළිගෙන පැමිණියාට. අපි සූදානම් වන්නේ ටර්නින් පොයින්ට් තුලින් අදට සමගින යන්නට. ප්‍රාර්ථනා කරනවා සුදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.